මේ විඳවීම මැස්සේ අපි හොයනවා සැනසීමක්. මේ ජීවිතයේ තියෙන කලකිරීම මැස්සේ අපි හොයනවා සැනසීමක්. අපේ ජීවිතයේ තියෙන විඳවීම, කලකිරීම, එපා වීම, අහිමි වීම මේ හැම දෙයකදීම ඔබ මම හොයනවා මේකේ සැනසීමක්. එදා සිද්ධාර්ථ කුමාරයාට ඒ සැනසීම සඳහා අවශ්‍ය වෙන භෞතික දේවල් හැමදේම ලස්සනට තිබ්බද නැද්ද? තිබුණා. සිද්ධාර්ථ කුමාරයාට අවශ්‍ය වෙන රජමාලිගා ටික ගොඩනැගිලා තිබුණා. දේශගුණයට අනුකූල විදිහට කටයුතු කිරීම සඳහා ඒ මාලිගා සුද්ධෝදන රජතුමා ඉදි කළා තිබ්බා. එක ලෙඩෙක් සිද්ධාර්ථ කුමාරයාට පේන්න තිබෙන්නේ නැහැ. එකම දුකක් කියන්නේ මොකක්ද කියන එක සිද්ධාර්ථ කුමාරයාට පොඩි කාලේ ඉඳන්ම ඒක පේන්න දුන්නේ නැහැ. දුක කියන්නේ මොකක්ද කියන එක අහන්න දුන්නේ නැහැ. එතකොට හිතන්න අපි මේ පොඩි කාලේ ඉඳන් දුක කියන්නේ මොකක්ද කියන එක දකිනවා. පොඩි කාලේ ඉඳන් අපි ජීවිතේ දුක් විඳිනවා. හැබැයි තාමත් අපිට මේකෙන් ගැලවීමේ අවශ්‍යතාවය ඇති වෙලා නැහැ. මේ සංසාරයෙන් ගැලවීමේ අවශ්‍යතාවය අපිට ඇති වෙලා නැහැ. අපි මේකේ ඔහේ දුවනවා නේ. හරිද? මේ తాවකාලිකව ලැබිච්ච මනුස්ස භවය මේක තමයි එකම දේ කියන තැන ඉඳගෙන අපි අපේ පවුල නඩත්තු කරනවා, අපේ දරුවෝ නඩත්තු කරනවා, දෙමව්පියෝ නඩත්තු කරනවා, සමාජයක් නඩත්තු කරනවා, අනුන් සතුටු කරන දේවල් කරනවා. මෙතන තමයි එකම තැන කියලා හිතාගෙන අපි මුලා වෙලා මේකේ රැවටිලා කටයුතු කරනවද නැද්ද? කටයුතු කරනවා. දැන් මම ඒකයි කියලා මේ කියන්නේ ඔය ගෙදර දාලා දරුවෝ ටික දාලා එන්න එහෙම කියනවා නෙවෙයි. තේරුම් ගන්න මේක తాවකාලික නවාතැන් පොලක්. తాවකාලිකව අපිට හම්බ වෙච්ච නැවතුම් පොලක්. මේ తాවකාලික නවාතැන් පොලෙන් අපිට සමුගන්න හම්බ වෙන දවස කවද්ද කියලා දන්නවද? අපි මැරෙන දවස දන්නවද? මේ බනහන කවුරුවත් මැරෙන දවස දන්නේ නැහැ. මරණය කියන එක ඕනෙම වෙලාවක මේ ඕනෙම කෙනෙකුට ඕනෑම වයසකදී ඕනෑම තැනකදී ජීවිතේට එන්න බැරිද? පුළුවන්. ඒ මරණය කියන එකට කොණ්ඩේ පැහෙන්න ඕනේ කියලා එකක් නැහැ. හැම රැලි වැටෙන්න ඕනේ කියලා එකක් නැහැ. වයස අවුරුදු 60 70 පහු වෙන්න ඕනේ කියලා එකක් නැහැ. වයසේ ભેදයක් නැහැ. කිසිම ભેදයක් නැතුව ඔබට මට ජීවිතේ ඕනෙම මොහොතක මරණය ළඟට එන්න පුළුවන්. හැබැයි ඒ තරම් අවදානමක් තියාගෙන මේ ලැබිච්ච මනුසත් භවයේ නිවන වෙනුවෙන් කැප වෙන්නේ නැත්තම්, ධර්මයක් වෙනුවෙන් කැප වෙන්නේ නැත්තම්, අනක කෙරෙහි ඉරිසියා කරමින්, අනක කෙරෙහි කුහකකම් කරමින්, අනුන්ට වරද්දන්නේ කොහොමද කියන තැන ඉඳගෙන අපි මේකේ සැලසුම් හදනවා නම් අනකට වඩා කොහොම හරි මං ඉස්සරහට යන්න ඕනේ. දැන් නිකමට හිතන්න මේකේ මේ තාවකාලික නවාතැන් පොලේ අපිට අනෙකත් එක්ක තරගයක් තියෙන්නේ නේ. අනිත් කෙනාට වඩා මම ඉස්සරහට එන්න ඕනේ. අනිත් කෙනාට වඩා මම කැපිලා පේන්න ඕනේ. මේ తాවකාලික නවාතැන් පොලක එයාට වඩා දෙයක් මට තියෙන්න ඕනේ කියලා හිතාගෙන අපි මේකේ විඳවනවද නැද්ද? කොච්චර අපි මේකේ විඳවනවද? අනේ අහවලාට තියෙන දේවල් මට නැහැ. මේ අහවලාට ලැබිච්ච දේවල් මට ලැබිලා නැහැ. එයාලට නම් ඕනේ තරම් හල්ලි තියෙනවා. එයාලට නම් ලොකු ගෙවල් තියෙනවා. එයාලට නම් හොඳ පවුලක් ඉන්නවා නේ. අපිට තමයි මේ මුකුත් නැත්තේ. අපිට තමයි කන්න බොන්න ටික හරියට නැත්තේ. අපිට තමයි හරියට ගෙයක් දොරක් හදාගන්න බැරි. අපිට තමයි යන්න එන්න වාහනයක් නැත්තේ. අහවලාට සේරම තියෙන අපිට මුකුත් නැහැ. ඒ විඳවීම කියන එක නැති කවුරු හරි මේ බණ අහනවද? අර අනිත් කෙනාට තව මට වැඩියෙන් තියෙන එච්චරක් මට නැහැ කියන තැන ඉඳන් විඳවන්නේ නැති කිසිම කෙනෙක් මේ බණ අහනවද? මම හිතනවා මෙතන ඉන්න බහුතරයක් දෙනා. එහෙම ඉන්නවන වාසනාවක්. මෙතන ඉන්න අපි බහුතරයක් දෙනා පෘථග්ජන ස්වභාවය නේ. අපේ ස්වභාවය තමයි නිතර අපි විඳවනවා අනේ අපරාධේ අර යාට තියෙන තරමක් අපිට නෑ නේ. දැන් නිකමට හිතන්න මෙහෙම ඔයත් දවසට කනවා මේ වේල් දෙකක්. ඔය වේල් දෙක කන්නේ පොල් සම්බලුයි බතුයි එක විතරයි. දවසට වේල් දෙකයි මොනවද කන්නේ? පොල් සම්බලුයි බතුයි විතරයි. හරිද? සතුටින් ඕක කන්න පුළුවන්ද? කන්න බෑනේ. හිතනවා නේ. බලන්නකෝ අපි තාම පොල් සම්බලුයි බතුයි විතරයි කන්නේ. දවසට වේල් දෙකයි කන්නේ. හිතන්න පොල් සම්බලුයි බතුයි දවසට වේල් දෙකක් කෑවත් ඒ කෑම එක තුල පෝෂණය තියනවද නැද්ද? පෝෂණය තියනවා නේ. මම මේ කියන ටික හොඳට තේරුම් ගන්න. ඒ කෑම එක තුල ගුණයක් තියනවා, පෝෂණයක් තියනවා. ඒ ආහාර වේල් දෙක තුල කුසගිනි නිවා ගන්න පුළුවන් නේ. බඩගින්නක් නැති වෙනවා. පෝෂණයක් තියනවා. ජීවත් වෙන්නත් පුළුවන්. හැබැයි මොකද්ද නැත්තේ? සතුට කියන එකේ කෑම එකේ නැහැ. හේතුව මොකද්ද? හේතුව තමයි අල්ලපු ගෙදර මිනිස්සයා වේල් කීයක් කනවද?
වේල් 3ක් කනවානේ. අල්ලපු ගෙදර මිනිස්සු එළවලු කීයක් කනවද? එළවලු 3-4ක් කනවානේ. අල්ලපු ගෙදර මිනිස්සු වේල් 3-4ක් අද්දි නේ එළවලු 3-4ක් එකක අද්දි අපි මෙහෙ මොකටද පොල් සම්බුලි බතුයි විතරක් කන්නේ කියලා හිතලා ඒකේ සතුට අපි නැති කරගෙනද නැද්ද? අපේ සතුට අපි විසින් නැති කරගෙන තියෙනවා. හරිද? පොල් සම්බලුයි බතුයි කාලා වුණත් දවසට වේල් 2 කාලා වුණත් සතුටින් ඉන්න පුළුවන්ද බැරිද? ඉන්න පුළුවන්. නිකමට හිතන්න ඔය ඇත්තන්ගේ ගමේ ඔබ දවසට වේල් 2ක් කනවා පොල් සම්බලුයි බතුයි. හැබැයි ගමේ ඉන්න හැමෝම කන්නේ දවසට එක වේලයි න ะ. ගමේ ඉන්න අනිත් හැමෝම කන්නේ දවසට එක වේලයි. ඒත් පොල් සම්බලුයි බතුයි විතරයි නම් ඔබ අර කන වේල් 2 සතුටින් කනවද නැද්ද? සතුටින් කනවා. ඇයි ඒ? දැන් අවුලක් නැහැ. ගමේ ඉන්න හැමෝම කන්නේ එක වේලයි. අපි කනවනේ කොහොම හරි වේල් 2ක් නේ. පොල් සම්බලුයි බතුයි උනත් කමන්නේ. අපි කනවනේ කොහොම හරි වේල් 2ක් නේ කියලා හිතලා සතුට වෙන්නේ නැද්ද? සතුට වෙනවා. එතකොට අපේ සතුට කියන එක අපි අනුන් මත පවත්වලා නේ. අනුන් වෙන්න අපි මේක උත්සාහවන්ත වෙනවා. නේ අර අහවලාට මෙච්චරක් තියෙන අපිට නෑ කියලා හිතාගෙන තණ්හාවට ගැති වෙලා, තණ්හාවට යට වෙලා, තණ්හාවට මුලා වෙලා අපි මේකේ රැවටිලා ගමන යනවා නේ. අපි හිතාගෙන ඉන්න අර අපේ හිතින් හදලා තියෙනවා තණ්හාවේ ස්වභාවය ඒකයි. මෙන්න මෙච්චරක් ලැබුණොත් ඇති කියන තැනට අපේ ඔළුව හදලා තියෙනවා. හැබැයි ඔබ මතක තියාගත යුතුයි ඔබේ ජීවිතය ඔබ පුහුණු කළ යුතුයි බුදුරජාණන් වහන්සේ දේශනා කරපු ධර්මය. උන්වහන්සේගේ ධර්මය එකතු කර ගනිද්දී ආත්මාර්ථකාමී වෙන්න ඕනේද පරාර්ථකාමී වෙන්න ඕනේද? මොකෝ හිතෙන්නේ? අපිට හිතනවා පරාර්ථකාමී වෙන්න ඕනේ. හැබැයි ධර්මයක් තමන්ගේ ජීවිතයට එකතු කර ගැනීමේදී යථාර්ථය තමයි ආත්මාර්ථකාමී වීමක් තියෙන්න ඕනේද නැද්ද? තියෙන්න ඕනේ. ඒක අර කුහක විදිහට නෙවෙයි. මොකද හේතුව විශේෂයෙන් මේ වර්තමාන සමාජයේ අපිට අර අනිත් අයවත් එක්ක රගෙනම මේ ගමනේ අනේක ලේසිද අමාරුයිද? ඒක හරි අමාරුයි නේ. දැන් ඒ කියන්නේ අපි ඒ කැපකිරීම කරනවා. දැන් මම ඒ කැපකිරීම කරනවා. එවන් කැපකිරීම කරන මහා සංඝරත්නයක් ධන ගහලා බය නැතුව වඳින්න පුළුවන් වැදගත් මහා සංඝරත්නයක් තවමත් මේ පිම්බිමේ වැඩ ඉන්නවද නැද්ද? වැඩ ඉන්නවා. ඒ කැපකිරීම කරන මහා සංඝරත්නයක් ඉන්නවා. දැන් එතකොට හිතන්න දැන් මට මේ අවුරුද්දේ තව දේශනා බාර ගන්න එක දිනයක්වත් නැහැ. හරිද? දේශනා එක දිගටම බාරගෙන මේ අවුරුද්දෙම තියෙන්නේ. ඒතකොට ඒ ASCII මම විශ්වවිද්‍යාල අධ්‍යාපන කටයුතුත් හදාරනවා. මම කියන්නේ ඇත්තම අපි කතා කරොත් නේ. යථාර්ථයෙන්ම අපි කතා කරොත් අවුරුද්දෙම දිනපතා දේශනා වලට සම්බන්ධ වෙනකොට ඒ ASCII විශ්වවිද්‍යාල අධ්‍යාපන කටයුතුත් කළමනාකරණය කරගන්නකොට ඒ හැමදේමත් එක්ක මට අර ආධ්‍යාත්මික ජීවිතය වෙනුවෙන් මගේ නිවන වෙනුවෙන් ඇත්තටම මට කැප වෙන්න තියෙන වෙලාව සීමා වෙලාද නැද්ද? සීමා වෙලා නේ. ඒතර මට මේ වෙච්ච කාලය සීමා වෙලා තියෙනවා. මම කියන්නේ පරාර්ථකාමීත්වය නිසා ඒක මම කියන්නේ වැරදි කියනවා නෙවෙයි. මම ඔබට කියන්නේ අපි මේ කැපකිරීම කරනවා. ඔබට ඒ කැපකිරීම කරන්න පුළුවන් නම් ඒක හරි වටිනවා. දැන් බුදුරජාණන් වහන්සේට මේ රහත් ඵලයටපත් වෙලා කල්ප ගානකට කලින් නිවන් දකින්න තිබ්බද නැද්ද? තිබුණා. හැබැයි උන්වහන්සේ කල්ප ගානක් පාරමිතා පුරලා බුද්ධත්වයටපත් වෙන්න තීරණය කරේ මොකක් නිසාද? අනේක එක් කරගෙන යන්න ඕනේ. ඒතරේ පරාර්ථකාමීත්වය උන්වහන්සේ තුල තිබුණා. හැබැයි උන්වහන්සේත් අර මේකේ තියෙනවා මොකක් හරි පැටර්න් එකක් නේ. මේකේ මොකක් හරි තියෙනවා ගැළවීමක් කියන එක තේරුම් ගත්ත දවසේ තනියම ගිහිල්ලා තමයි ධර්මය හොයාගත්තේ නේ. තනියමයි වනගත උනේ. තනියමයි ගිහිල්ලා ධර්මය හෙව්වේ. උන්වහන්සේ නිවන සාක්ෂාත් කරගැනීමෙන් පසුයි අපිට ධර්මයක් දේශනා කරේ. ඒතකොට වර්තමාන සමාජයත් එක්ක මේ හැදිලා තියෙන ක්‍රමයත් එක්ක වර්තමානයේ අද මේ වෙන දේවල් දිහා අහනකොට දකිනකොට අර සමාජයක් එක් කරගෙනම නිවනට යන එක ලේසියිද? ඒක හරි අමාරුයි නේ. කොච්චර හිත හදාගෙන දැන් බලන්න මොනතරම් වටිනවද මේ මෑත කාලේ ලංකාවේ බහුතරයක් දෙන විශේෂයෙන් ලංකාවෙන් ලෝකෙට පවා ධර්ම ප්‍රබෝධයේ පණිවිඩයක් අරගෙන ගියා. අද මේ මිනිස්සු ඔය ඇත්තෝ මේ රාත්‍රී 9ත් පහුවෙලා මේ 6ට පටන් 6:00ට පටන් ගන්න තිබිච්ච ධර්ම දේශනාවට රාත්‍රී 9 වෙනකම්ම පැය 3:00කටත් වැඩි කාලයක් ඔබ කැප කරමින් හාමුදුරුවෝ එනකන් කියලා මේ බලාගෙන හිටියේ මේ බණ ටිකක් අහන්න ඕනේ කියන උවමනාව ඇති උනේ ධර්මයේ එකතු කර ගැනීමේ අවශ්‍යතාවය තියෙන නිසාමයි. ඒතර වර්තමානයේ ඒ වගේ පිරිසක් අද සමාජයේ ඉන්නවා. ඒතර මිනිස්සු මෙහෙම ධර්මයත් එක්ක එකතු වෙනවා. ඒ එකතු වෙද්දි අද වර්තමානයේ තවත් අවලස්සන ප්‍රවෘත්තිත් අපිට අහන්න ලැබෙනවද නැද්ද? ලැබෙනවා නේ. සමහර චීවරධාරීන් විසින් කරන අපරාධ, සමහර චීවරධාරීන් කරන අකටයුතුකම් ඇහුවම ඒව දිහා දැක්කම අපිට කලකිරීමක් ඇති වෙන්නේ නැද්ද?
ඇති වෙනවා. එහෙම කලකිරීම හමුවේ නේ අන්න බලන්නකෝ අර අහවල් නායක හමුදුරුවොත් මෙන්න මෙහෙම වැඩක් කරලා ඒ වගේ පණිවිඩ අපිට අහන්න ලැබෙද්දි ඒ වගේව දකින්නකොට අහනකොට බණ අහන්න එකතු වෙච්ච පිරිසට ධර්මයේ එකතු කරගෙන යන්න හිටිය පිරිසට කලකිරීම ඇති වෙනවද නැද්ද? මේ සාසනික හැඟීමත් එක්ක ඇති වෙනවා. ඒ හැඟීමේ අවසානයේ සමහර විට භයානක දෙයක් වෙන්න පුළුවන්. ඒකයි මම අද මේ කාරණා ටික මතක් කරන්නේ. හරිද? භයානක දෙයක් වෙන්න පුළුවන්. සමහර විට ධර්මයත් එක්ක එකතු වීගෙන ආපු පිරිසට හිතෙන්න පුළුවන්. අනේ මේ හාමුදුරුවරුත් මෙහෙමනම් මොකටද බණ අහන්නේ? හාමුදුරුවරුත් මෙහෙමනම් ආයි ධර්මයක් අරගෙන වැඩක් නැහැ. මේ හාමුදුරුවන්ගේ බණ අහනට වැඩිය හොඳයි නිකන් ඉන්න එක. ආයි නම් පන්සලක් පැත්ත පළාතේවත් යන්නේ නැහැ. එහෙම හිතන මිනිස්සු වර්තමානයේ නැද්ද? ඉන්න හරි ශ්‍රද්ධාවෙන් කටයුතු කරලා වෙන කෙනෙක් නිසා නේ අනුන් නිසා ධර්ම එපා කරගත්ත පිරිස් ඉන්නවා. අද සමහරු කියනවා හාමුදුරුවලට නම් දන් දීලා වැඩක් නැහැ නේ. දානෙ ටිකක් දෙනවා නම් ගිහිල්ලා අර අනාථ නිවාසයකට හරි දානයක් දෙන්න. එහෙම කියන අය නැද්ද? ඉන්නවා. ධර්මය ගැන අපහැදීමක් ඇති වෙච්ච පිරිසක් ඉන්නවා. මේ දේශනාව මම කරන්නේ මේ වචන ටික අහගන්න මේ වචන ටික ජීවිතයට එකතු කරගන්න. ඒ කලකිරීමක් ඔබට ඇති වෙච්ච එකේ කිසිම වැරැද්දක් නැහැ. ඔබට අපහැදීමක් ඇති වෙච්ච එකේ කිසිම වැරැද්දක් නැහැ. හැබැයි ඔබට ආරාධනා කරනවා කිසිම දවසක හාමුදුරුවරු අල්ලගන්න එපා. පුද්ගලිකව හාමුදුරුවරු නෙවෙයි අල්ලගන්න ඕනේ. මොකද්ද අපි අල්ලගන්න ඕනේ? ධර්මයයි අල්ලගන්න ඕනේ. පුද්ගලිකව චරිත අල්ලගත්ත නිසා දේවදත්ත අදත් නිරේ දුක් විඳිනවද නැද්ද? නිරේ දුක් විඳිනවා නේ. හරිද? බෝසතාණන් වහන්සේට දේවදත්ත හාමුදුරුවෝ සංසාරේ වෛර කරා. දේවදත්ත හාමුදුරුවෝ බුදුරජාණන් වහන්සේට උන්වහන්සේ බුද්ධත්වයට පත් වෙච්ච කාලේ ධර්මයට වෛර කරාද? දේවදත්ත හාමුදුරුවෝ ධර්මයට වෛර කරාද? දේවදත්ත හාමුදුරුවෝ ධර්මයට වෛර කරේ නැහැ. දේවදත්ත හාමුදුරුවෝ මහා සංඝරත්නයට වෛර කරේ නැහැ. දේවදත්ත හාමුදුරුවෝ තුනුරුවණෙන් එක් රත්නයක් කෙරෙහි වෛර කරා. කාටද? බුද්ධ රත්නයට වෛර කරා. බෝසත් අවදීයේදී ඒ පටන් ගත්ත වෛරය මේ බුද්ධත්වයට පත් වෙන කාලෙදිත් තිබුණා. නැත්තම් දේවදත්ත හාමුදුරුවෝ මහා සංඝරත්නයට වෛර කරා නම් උන්වහන්සේ පැවිද්දත්වයට පත් වෙන්න අවශ්‍යතාවයක් නෑ. දේවදත්ත හාමුදුරුවෝ අපිට වඩා සාංශාරික වශයෙන් කුසල් රැස් කරලාද නැද්ද? වැඩියම කුසල් කරලා තියෙන්නේ දේවදත්ත හාමුදුරුවෝද අපිද? දේවදත්ත හාමුදුරුවන්ගේ වැරදි පැත්ත අපි දැක්කට උන්වහන්සේ නිරේ අපාගත වෙලා අද දුක් විඳිනවා. කවදා හරි දවසක දේවදත්ත හාමුදුරුවෝ ඔය නිරයෙන් අත් මිදිනවද? මනුස්ස ලෝකයක උපදිනවද? අන්න එදාට මොකද වෙන්නේ? දන්නවද? පසේ බුද්ධත්වයට පත් වෙනවා. දේවදත්ත හාමුදුරුවොත් නිරයෙන් අත්මිදිච්ච දවසක පසේ බුද්ධත්වයට පත් වෙනවා සට්ටිස්සර කියන නමින්. නේ? උන්වහන්සේගේ නම සට්ටිස්සර. සට්ටිස්සර නමින් පසේ බුද්ධත්වයට දේවදත්ත හාමුදුරුවොත් පත් වෙනවා. හැබැයි මෙච්චර කාලයක් මේක ඇදුනේ කල්ප ගාණක් නිරේ දුක් විඳලා නිවන් දකින්න අවස්ථාවක් ලැබුණේ වෙන මුකුත් නිසා නෙවෙයි. බුදුරජාණන් වහන්සේට වෛර කරා. බෝසතාණන් වහන්සේට වෛර කරා. තේරෙනවද තියෙන භයානකම? තුනුරුවන් කෙරෙහි එක් රත්නයක් කෙරෙහි හරි අපි ශ්‍රද්ධාව පළුදු කරගත්තොත් අපිට මොකද දුරස් වෙන්නේ? අපේ නිවන අපිට දුරස් වෙනවා. එදා බුදුරජාණන් වහන්සේට දේවදත්ත හාමුදුරුවෝ වෛර නොකළා නම් අද දේවදත්ත හාමුදුරුවෝ නිරේ උපදින්නේ නැහැ. දේවදත්ත හාමුදුරුවෝ එදාම නිවන් දැකලාද නැද්ද? එදාම නිවන් දැකලා. එතකොට හිතන්න අද මම කියන්නේ දේවදත්ත හාමුදුරුවෝ වෛර කරේ නිවැරදි කෙනෙක්ට නේ බෝසතාණන් වහන්සේට. සමහර වැරදි කරන අය ඉන්නවා නේ. ශාසනයේ ඉඳගෙන අද ශාසනය කිව්වහම කොටස් හතරක එකතුවක්. කවුද කොටස් හතර? ශාසනයේ කොටස් හතර දන්නවද? භික්ෂු, භික්ෂුණී, උපාසක, උපාසිකා. මේ සිව්වනක් පිරිසෙන් අද ශාසනය විනාශ කරන්න හරියක් කරන්නේ කවුද? භික්ෂු භික්ෂුණී උපාසක උපාසිකා සිව්වනක් පිරිස ගත්තම ඔයත් දන්න විදිහට වර්තමාන ශාසනය විනාශ කරන්න හරියක් කරන්නේ කවුද? හාමුදුරුවෝතන හිටියේ නැත්නම් අපි කියනවා නේ. හරි. හාමුදුරුවෝ නැත්නම් අපි කියනවා මේක කවුද කියලා. හරි. කමන්නේ. හිතනවා ඇති හාමුදුරුවෝ කියලා. අපි එතෙන්ට ඒ දොස පවරනවා. එක බෞද්ධයෙක් ඉන්නවා නම් මෙතන ඉන්නවා නම් අත උස්සන්න හාමුදුරුවනේ අපේ පවුලේ හැමෝම පන්සිල් පද පහ රකින්නවා. කියන්න පුළුවන් කෙනෙක් ඉන්නවද? අපේ පවුලේ කවුරුවත් මදුරුවෙක්වත් මරන්නේ නැහැ. අපේ පවුලේ කවුරුවත් හොරකම් කරන්නේ නැහැ. අපේ පවුලේ කවුරුවත් කාමයේ වරදව හැසිරෙන්නේ නැහැ. අපේ පවුලේ කවුරුවත් බොරු කියන්නේ නැහැ. අපේ පවුලේ කවුරුවත් සුරාව පාවිච්චි කරන්නේ නැහැ. විශ්වාසයෙන් අවංකව කියන්න පුළුවන් එක්කෙනෙක් හරි ඉන්නවා නම් අත උස්ස. මෙතෙන්ට ඇවිල්ලා හරි කමන්නේ කියන්නේ. එහෙම ඉන්නවනම් බලන්න කීයක් ඉන්නවද කියලා. කීයක් ඉන්නවද?
මේ සිංහල බෞද්ධ රටේ පන්සිල් පද පහ රකින්න එක පවුලක් නැහැ. ගිහි සමාජයේ විදියට පිරිහිලා තියෙනවා. දැන් මම මේ අර මේ මෑත කාලේ ඒවනම් ඔළුවේ තියාගෙන මේක අහන්න එපා. හොඳද? නැත්තම් මට බයින ඔතන ඉඳන් පළු යන්න මන් දන්නවා. නේ ආරාච්චර දේවල් කරලා තාමුදුරු සුද්ධ කරනවා. කිසිසේත් මම ඒව සුද්ධ කරනවා නෙවෙයි. ඒ දේවල් නිසා ඔබ අපහැදෙන්න බෑ කියන තැනයි මම මේ කතා කරන්නේ. කිසිම දෙයක් නිසා තුනුරුවන් කෙරෙහි ශ්‍රද්ධාව නැති කරගන්න එපා. සමාජය දූෂිත වෙනවා. සමාජය පිරිහෙනවා. නේ? හරිද? අදට වඩා හෙට මීට වඩා අපරාධ භයානක දේවල් වෙන්න පුළුවන්ද බැරිද? වෙන්න පුළුවන්. එහෙමයි කියලා දැන් මම මේ කියන්නේ අනේ ඒව ඕන දෙයක් වෙච්චාවේ අපි කට වහගෙන බලාගෙන ඉන්න ඕනේ. එහෙම එකක්ද? එහෙමනම් නෙවෙයි. මේක හරි අවබෝධයෙන් තේරුම් ගන්න. එදා බුදුරජාණන් වහන්සේගේ කාලේ විනය නීති වලට පටහැනි දේවල් එදා ස්වාමීන් වහන්සේලා සිද්ධ කරා. ඒ වෙලාවේදී මම කියන්නේ වැරදි එදත් උනා අදත් වෙනවා. වෙනසකට තියෙන්නේ එදා වැරදි වෙච්ච ගමන් බුදුරජාණන් වහන්සේ ඒකට නීති පැනෙවුවද නැද්ද? බුදුහාමුදුරෝ නීති පැනෙවුවා. බුදුහාමුදුරේ ඒවට දඬුවම් පැනෙවුවද නැද්ද? බුදුහාමුදුරේ ඒවට දඬුවම් පැනෙවුවා. අද වර්තමානයේ එකක් මම කියන්නේ මේ සිවුරක් තිබ්බ නැතා කියලා නෙවෙයි නේ. හරිද? ඕනෙම කෙනෙක් වැරද්දක් කරනවා නම් ඒකට දඬුවම් ලැබිය යුතුද නැද්ද? ලැබිය යුතුමයි. මේ පහුගිය දවස්වල අර මෑත කාලේ සිද්ධි 1 2 එක ළඟම වුණා. ඒවත් එක්ක මේ ඔබ අපහැදෙන නිසාමයි ඔබේ හිත පහදන්න මම මේ කටයුතු මේ කාරණා ටික මතක් කරන්නේ. මෑත කාලේ පහුගිය දවස්වල සිදුවීම් කිහිපයක්ම එක ළඟ සිද්ධ වුණා. තායිලන්තයේ සිද්ධිය මතකයිද? තායිලන්තයේ කියලා ස්වාමීන් වහන්සේලා පිරිසක් ගුවන්තොටුපළේදී මදුරාවේ සමග අත්අඩංගුවට පත් වුණා. ඒ ප්‍රවෘත්ති ඇහුවම ඒ ප්‍රවෘත්තිය දැක්කහම කලකිරීමක් ඇති වුණාද නැද්ද? ඇති වුණා. ඇයි ඒ තමයි බෞද්ධ හැඟීම. ඊට පස්සේ අර අවුරුදු 14ක පුංචි දියණියක් අම්මම එකරගෙන ගිහිල්ලා අර චීවරධාරියෙක් ළඟට දීලා එතෙන්දි බලන්න මොනතරම් අපරාධයක්ද කියලා සාමාන්‍ය ගිහියෙක් කරත් ඒව මේ මං කියන්නේ කවදාවත් යහපත් පැත්තට ගන්න පුළුවන් දේවල් නෙවෙයි. ඒ වගේ දේවල් වලදී නීතිය ක්‍රියාත්මක වෙන්න ඕනේද නැද්ද? අනිවාර්යෙන් ඒවට ක්‍රියාත්මක වෙන්න ඕනේ. තව එකක් මතක තියාගන්න. ඔය සිද්ධි වෙලා ඒ සිද්ධි සමාජගත වීම මම නම් දකින්නේ නැහැ ශාසනීය පිරිහීමක් විදියට. නේ. එදා තායිලන්ත සිද්ධිය ගුවන්තොටුපළේදී අහුුනේ නැත්තම් තව පාරක් ඕක ගේනවද නැද්ද? ගේනවා. එදා ඒ දේ අහුවෙච්ච එකෙන් සමහර විට කවුරු හරි කෙනෙක් තව ওই වගේ දේවල් කරන්න ඉන්නවනම් තව ওই වගේ දේවල් කරන සිවුරු දරාගත් සමහර පිරිසක් ඉන්නවනම් අර දේවල් දිහා දැක්කම බයක් හෝ ඇති වෙලා ඒ වැරද්දෙන් ගැලවෙන්නේ නැද්ද? වැරද්ද අතාරිනවා නේ. හරිද? ඊට පස්සේ අර ඔය අවුරුදු 14 දියණියගේ සිද්ධියේදී ඒ චීවරධාරී අත්අඩංගුවට ගැනීමේදී ඒ දේවල් සමාජගත වීමේදී බලන්න ඒ ලැබුණු දඬුවම් එක්ක හරිද? මං කියන්නේ සමහර නඩුවලදී අපි දැක්කා ඒ නඩුවේ වැරදිකරුගේ පැත්තට ලෝයස්ලා 50 60 හිටියා නේ. විත්තිකරුගේ පැත්තට ලෝයස්ලා හිටියේ නැහැ නේ. ඒ සාධාරණයක් ඉටුවේ යුතු කෙනාට නීතිඥවරු හිටියේ නැහැ. හැබැයි එකක් අපි පිළිගත යුතුයි. බුදුරජාණන් වහන්සේ දේශනා කරා කර්මය කියන එකක් මේ පොළොව තුල තියෙනවා. කර්මය කියන එකක් මේ ස්වභාව ධර්මයේ තුල තියෙනවා. කර්මය කියන එකක් සනාතයි. කර්මය ඔබටත් මටත් පොදුයි. කර්මයක් නඩුව අහනවා. කර්මයක් අපි අපේ නඩුවල කර්මය තීන්දුව දෙනවා. කර්මය නඩු තීන්දුව දෙන දවසට ලෝයස්ලා ඉන්නවද? එදාට නීතිඥවරු නැහැ. කර්මය තීන්දුව දෙන දවසට තීන්දුව විතරයි. ඒතොර මේ සිවුරක් දාගෙන සමහර විට සාසනික වශයෙන් අපරාධ කරනවා නම් ගිහි කෙනෙක් සමහර විට මේක අපරාධ කරනවා නම් ඔය සමහර අපරාධවලදී මම කියන්නේ අපි හැදෙන්න ඕනේ නේ. මේ සාසනය පිරිහෙව ගන්න බෑ. අපි මේකේ හැදෙන්න ඕනේ. අදට වඩා හෙට අපි යහපත් කරගන්න ඕනේ. ඒකේ වගකීමක් හාමුදුරුවරු විදිහට අපිටත් ඒ වගකීම තියෙනවා. ගිහියෝ විදිහට ඔයත්තන්ට ඒ වගකීම තියෙනවා නේ. ඒ සමහර වැරදි දැක්කම ඔය හාමුදුරුවරුන්ගේ අපි දොස් කියන ඔය ගොඩාක් වැරදි වලදී 50%ක දායකත්වයක් ගිහියන්ගේ නැද්ද? ගිහි දායකත්වයේ තියෙනවා නේ. ඒතර ගිහි පැවිදි කියන දෙපාර්ශවය අයහපත් විදිහට සම්බන්ධ වීම තුළ එතන ඇති වෙන්නේ ආරවුලක්ම විතරයි. ඒතර ගිහි පැවිදි දෙපාර්ශවයේ ලස්සන කල්යාණ මිත්‍රත්වයෙන් යුතු වැදගත් සම්බන්ධතාවයක් ගොඩනගෙන්න ඕනේ. අපි මේ ගොඩනගන්නේ ඒක. අද මේ පින්කම සංවිධානය කරපු නේ අපේ අයියලා ඒ සංවිධානය කරපු අය නායක හඳුලගේ උපදෙස් ඇතුව බලන්න මොනතරම් ලස්සනට සංවිධානය වුණාද. ඔය ඇත්ත මොනතරම් වමනාවෙන් මේ පින්කම් එක එකතු වෙනවද. ඒතර මෙහෙම ඔබ අපි එකතු
වෙද්දි ඔබ අපි එකතු වෙලා මෙහෙම යහපත් දේවල් කරනකොට මේ ශාසනය තව රැකෙනවද නැද්ද? ශාසනය පරිස්සම් වෙනවා. ශාසනය ආරක්ෂා වෙනවා. මම නම් කියන්නේ කිසිම කෙනෙක් නිසා. මේ වැරදි කරපු අය කර්මානුරූපීව කර්මය සනාතයි. මහ පොළොව මත වැරදිකරු නිවැරදිකරු වුණත්, නිවැරදිකරු වැරදිකරු වුණත් කර්මය නඩුවහන දවසට කාටවත් ඒකෙන් බේරෙන්න බෑ. කර්මය ගෙවනවා. කර්මයට විපාක විඳිනවා. පවක් කරාම වැරද්දක් කරාම ගිහි ඔබ වැරද්දක් කරාමද වැඩිම පව්? පැවිදි අපි වැරද්දක් කරාමද? වැඩිම පව් කවුරු කරාමද? පැවිදි අපි කරාම පාපය වැඩි. හේතුව තමයි එකම කර්මය වෙන්න පුළුවන්. හරිද? පැවිදි අපි කරාදී දැන් හිතන්න දැන් ditta ධම්ම වේදිනිය වශයෙන්ම හොඳට බලා ගන්න පුළුවන් ඒක. හිතන්නකො මේ අපේ මේ පින්කම සංවිධානය කරන්නේ කවුද? අපේ ඊශන අයියා. ඉතින් ඒ අය එකතුලා හරිය මහන්සි වෙනවා. ඉතින් මම උදාහරණයක් විදිහට අයියගේ නමම ගන්නම්. මම කියන්නේ අයියා එහෙම කරනවා කියන එක නෙමෙයි. හිතන්නේ ඊශන අයියා දුම් වැටියක් පාවිච්චි කරනවා. මමත් දුම් වැටියක් පාවිච්චි කරනවා. වැඩියෙන් බනින්නේ කාටද? අයියටද මටද වැඩියෙන් බනින්නේ? ඔයත් කාටද වැඩියෙන් බනින්නේ? හාමුදුරුවන්ටනේ. ඇයි ඒක මාර වැඩ. බුදුහාමුදුරුවෝ ඉතින් ඔය ඇත්තන්ටත් දේශනා කරා සුරාමේරේ මජ්ජපමාදට්ටාන එපා කියලා. අපිටත් දේශනා කරා එපා කියලා. ඒක විනය නීතියක්. නැතුව රජේ නීතියට අනුව අපි කරා කියලා රජේ නීතියට අනුව දුම් වැටිය. දැන් මම මේක මේ හොඳ පැත්තට හදා ගන්නව නෙවෙයි හොඳද? නැත්තම් හිතන්නේ හාමුදුරු නියම පොටක් පාදගෙන යන්න හදන්නේ. එහෙම නෙවෙයි. සාමාන්‍යයෙන් මම දුම් වැටියක් පාවිච්චි කරාමයි, ගිහි ඔබ දුම් වැටියක් පාවිච්චි කරාමයි ඒක රජේ නීතියට අනුව වැරදි නෑ. හැබැයි බෞද්ධ විනය නීතියට අනුව වැරදිද නැද්ද? විනය නීතියට අනුව වැරදි. එතකොට දෙන්නම කරන්නේ එකම වැරද්ද වුණාට, දෙන්නටම විනය නීතිය පොදු වුණාට, දෙන්නට මේක එපා කියලා තිබුණට ඔයත් වැඩියෙන් බනින්නේ කාටද? මට. ඇයි ඒක මාර අසාධාරණයි. හරිද? බලන්න තේරෙනවද? ditta ධම්ම වේදිනිය වශයෙන් වුණත් ඒ කර්මය අපිට වැඩියෙන් පරිසම් දෙන්නානේ. හරිද? වැරද්දක් කරනකොට. මොකද හේතුව එකක් අපි කොහොමත් මේකේ වැඩියෙන් ප්‍රශංසා ලබනවනේ. දැන් ඒ අයියට වඩා හාමුදුරුවෝ විදිහට මම ප්‍රශංසා ලබනවද නැද්ද? ලබනවා. ඒ තරමටම තමයි නින්දාවත් එන්නේ. කර්මයේ ස්වභාවයත් එහෙමයිනේ. හරිද? කර්මය පරිසම් දෙනකොටත් අපි මේකේ ලොකු සේවාවක් කරනවා. ගිහි ඔබ වැරද්දක් කරාම ඒකෙන් ඔබට තුනුරුවන් කෙරෙහි ශ්‍රද්ධාව නැති වෙනවද? එහෙම වෙන්නේ නැහැ. හැබැයි පැවිදි අපි මේකේ වැරද්දක් කරොතින් සමහර විට තුනුරුවන කෙරෙහි ශ්‍රද්ධාවෙන් ඒ ගමනක් යන කෙනෙක්ට අපි වැරද්දක් කරොතින් ඒකේ අපහැදීමක් ඇති වෙනවද නැද්ද? ඇති වෙනවා. සමහරු ඉන්නවා හාමුදුරුවරු නිසා සම්පූර්ණ ශාසනය පා කරගත්ත අය. තුනුරුවන පා කරගත්ත අය. මට පහුගිය දවසක පින්කමකදී හම්බුණා එක මහත්තයෙක්. මේක මේ පින්කම අපේ ගමේමයි තිබ්බේ. ගමේ කියන්නේ අපේ පන්සලේ හිතවත් තැනක ධර්මදේශනාව තිබුණේ ඔය හක්මන කිරින්දෙම තමයි. අපේ පන්සලට ළඟ තැනක ඒ ධර්මදේශනාවට යන්න මට පන්සලට ආව හොඳ වාහනයක්. හරිද? හොඳ වාහනයක් කියන්නේ හොඳ වාහනයක්. හරිද? වාහනයක් ආවේ. ඉතින් වාහනේ දැන් මම මේ කියන්නේ වාහනේ බණට යනකොට හොඳ වාහනේ වන කියන එක නෙමෙයි හොඳද? මම මේ කියන්නේ කතාව තේරුම් ගන්න එකත් ඒකට අදාළ නිසා. හොඳ වාහනයක් ආවා පන්සලට බණට යන්න. පස්සේ මම බණට ගියා ගිහිල්ලා බණ කිව්වා. බණ කියලා ඉවරුණාන් පස්සේ අර හොඳ වාහනේට මං ඇවිල්ලා ඉස්සරහින් නැග්ගා. මං කියන්නේ පහසුකම් තියෙන හොඳ වාහනයක් ඉස්සරහින් නැග්ගා. ඒ නැග්ගන් පස්සේ පිටිපස්සෙන් එක්කෙනෙක් ඇවිල්ලා වාඩි වුණා. වාඩිලා යන ගමන් එයා මට කිව්වා හාමුදුරුවනේ මේ වාහනේ මගේ. දැන් එයා මට කිව්වේ හාමුදුරුවනේ මෙන්න මේ වාහනේ මගේ. මට මේ වගේ තව ගොඩාක් වාහන තියෙනවා. ඒ කියන්නේ එයාට හොඳ ධනය තියෙන කෙනෙක්. මේ මට කිව්වා හොඳ මේ වගේ වාහන ගොඩක් තියෙනවා. හාමුදුරුවනේ අවුරුදු 5කට විතර පස්සේ අද මම බණක් ඇහුවා. අවුරුදු 5කට විතර කලින් හාමුදුරනේ මට පුළුවන් තරම් මම පන්සල් වලට උදව් කරා. අවුරුදු 5කට කලින් හාමුදුරනේ මං ඇති වෙනකම් පන්සල් හැදුවා. අවුරුදු 5කට විතර කලින් ඉඳන් මම බණ ඇහුවා. අවුරුදු 5කට කලින් වගේ ඉඳන් ස්වාමින් වහන්සේලාට මට පුළුවන් තරම් උදව් කරා. අවුරුදු 5කින් මේ අද වෙනකම් කිසිම පින්කමක් කරේ නැහැ. මම ඉස්කෝලේ හැදුවා. මට පුළුවන් තරම් මම මිනිස්සුන්ට උදව් කරා. හැබැයි මේ අවුරුදු 5 තුල හාමුදුරුවරු කියන නාමයක්වත් මම ජීවිතයට අදාළ කරගත්තේ නැහැ. අදයි මම අවුරුදු ගානකට පස්සේ බණක් ඇහුවේ. මං ඇහුවයි කියලා. මම ඊට පස්සේ කතාව කිව්වා. හාමුදුරුවනේ මම මෙහෙ නෙවෙයි. දැන් තමයි මට සිද්ධිය තේරුනේ හරිය. මේ එයා කිව්වා එයා අනුරාධපුරේ. හරිද? අනුරාධපුරේ නියම තැන නේද? මේ අනුරාධපුරේ මෙයා මට කිව්වා හාමුදුරුවනේ
එහි ඔය තියෙන ප්‍රධාන විහාරස්ථානවල හැම නායක හඳුරු කෙනෙක් වගේම අඳුරනවා. දැන් සිද්ධිය මතක් වුණේම මේ හැම නායක හඳුරු කෙනෙක්ම අඳුරනවා. ඔය ඒ අනුරාධපුරයේ ගොඩාක් ලොකු පන්සල් වලට ඒ ප්‍රධාන විහාරස්ථාන වලට මම ගොඩාක් උදව් කරනවා. ඉස්සර මම උදව් කරා. ඒ පන්සල් වලට ආව ගියා. ඒ හාමුදුරුවරු මේ ගමනක් බිමනක් එහෙම යන්න ඕන වුණාම ඉස්සෙල්ලම මට කතා කරලා මගෙන් තමයි වාහනයක් ඉල්ලගන්නේ. ඉතින් ඔය විදේශගත වෙද්දි එහෙම ඉල්ල ගන්නවා. එක දවසක් මට අනුරාධපුර විශාල පන්සලක නායක හඳුරෙන් කතා කරා. කතා කරලා ඉවර වෙලා දැන් මෙයා කතාව කියන්නේ. මට කිව්වා මහත්තයෝ මට විදේශගත වෙන්න තියෙනවා. වාගේ වාහනේ පුළුවන් නම් දෙන්න මෙන්න මෙදා මේ වෙලාවට එයාපෝට් එකට යන්න. ඊට පස්සේ මෙයා ඒ වාහනේ පන්සලේ හඳුරන්ට දීලා. තුනන් පස්සේ තව කෝල් එකක් ඇවිල්ලා. ඒ කෝල් එක ඇවිල්ලා තියෙන අනිත් පන්සලේ හඳුරන්ගෙන්. එයා කියලා මහත්තයෝ මට මෙන්න මේ දවසේ මේ වෙලාවට එයාපෝට් එකට යන්න ඕනේ වාහනේ දෙන්න පුළුවන්ද? බලනකොට හඳුරු දෙන්නම එකම දවසේ එකම වෙලාව තමයි වාහනේ ඉල්ලලා තියෙන්නේ. ඉතින් මේ මහත්තයා කොහොම හරි දෙපැත්තටම වාහන දෙකක් යවලා. වාහන දෙක යවලා කොහොම හරි ඒ ස්වාමීන් වහන්සේලා දෙනමම එයාපෝට් එකට වැඩම කළා. එයාපෝට් එකට ගියාට පස්සේ හම්බෙන් වගේ වාහන දෙකම මූණට මූණ හම්බෙලා. හරිද? එයාපෝට් එකේදී වාහන දෙකම මූණට මූණ හම්බෙලා. මේ වාහනේ හිටපු හඳුරු ඒ වාහනෙන් එයාපෝට් එකෙන් බහැලා. අනිත් වාහනෙන් එයාපෝට් එකෙන් බහැලා. අහම්බෙන් සිද්ධ වෙලා තියෙන්නේ. දෙන්නට දෙන්න දැකලා. දෙන්නට දෙන්න උන්වහන්සේලා දෙනම දැන් මූණට මූණ හම්බෙලා. දැක්කම අනිත් පැත්ත බලහන් ගිහිල්ලා දෙන්නට දෙන්න තරහයි. හරිද? උන්වහන්සේලා දෙනමගේ මොකක් හරි විරසකයක් තිබිලා. එක්කෙනෙක් කෝල් එකක් අරගෙන ඒක ස්වාමීන් වහන්සේ කෙනෙක් කෝල් එකක් අරගෙන අර මහත්තයගෙන් අහලා මහත්තයෝ මාර වැඩනේ කරන්නේ අර හාමුදුරුවෝ මෙහෙමයි කියලා දැනත් ඔයා මොකටද ඒ හාමුදුරුවන්ට වාහනේ යවි කියලා එක හාමුදුරුවෝ කෙනෙක් කෝල් එකක් අරගෙන අර මහත්තයට දොස් කියලා ඇයි ඔයා අර හාමුදුරුවන්ට වාහනේ යවුවේ ඊට පස්සේ අනිත් හාමුදුරුවෝ ඒ කෝල් එක කට්ටෙදිම අනිත් හාමුදුරුවෝ අරගෙන එයා අරගෙන අහලා මහත්තයෝ මාර වැඩනේ කරන්නේ අර හාමුදුරුවෝ කියපු කතාව මේ විදිහටම අනිත් එක්කෙනත් කියලා ඇයි අර හාමුදුරුවන්ට වාහනේ දුන්නේ දෙපැත්තෙම දොස් කියලා දෙපැත්තට වාහන දෙක යවුවා කියලා ඊට පස්සේ අර මහත්තයා මට කිව්වා හාමුදුරනේ ඒකෙන් පස්සේ මට මේක කලකිරුණා හාමුදුරුවරුත් එහෙමනම් අපි මෙච්චර උදව් කරලා නේ එහෙමනම් ඇයි අපි මේකේ ඉන්නේ ඇයි උදව් කරන්නේ එතෙන් පස්සේ මට හාමුදුරුවරු එපා වුණා හාමුදුරුවරුත් උදව් කරන එක මම නැවැත්තුවා පන්සල් වලට උදව් කරන එක මම නැවැත්තුවා කියලා ඇවිල්ලා පන්සල ගාවේ අපේ පන්සලට ආවා ඇවිල්ලා වාහනේ මං ඉස්සරහින් බැස්සා එයා පිටිපස්සෙන් බහැලා ඇවිල්ලා මට දන ගහලා වැඳලා ඉවරලා කිව්වා හාමුදුරනේ අවුරුදු 5කට විතර පස්සේ අදයි හාමුදුරු කෙනෙක්ට වැඳේ හරිද එතකොට හිතන්න එහෙම විවිධ පිරිස් නිසා ධර්මයේ අපිට එපා වෙලා තියෙනවද නැද්ද? එපා වෙලා තියෙනවානේ. හාමුදුරුවෝ කියන අර සංකල්පය එපා කරගන්න එපා. ඔයත් දන්නවද අනාගතයේ දවසක මේ ශාසනය පිරිහිලා පහළ වෙන ස්වාමින් වහන්සේලාට කියන්නේ මොකක් කියලාද? ඒ නම දන්නවද? ඒ කියන්නේ මේ ශාසන පරම්පරාවේ අනාගතයේ අවසානයේටම පහළ වෙන ස්වාමින් වහන්සේලාට කියන නම මොකද්ද? අහලා තියෙනවද කාසාව කණ්ඨක කියලා? කාසාව කණ්ඨක කියන්නේ මේ ශාසනයේ අවසානම ස්වාමීන් වහන්සේලා. සිවුරු පොරවනවද? සිවුරු පොරවන්නේ නැහැ. ඒ අය මොකද කරන්නේ? කහ නූලක් අතේ බැඳන් ඉන්නවා. කහ නූලක් අතේ බැඳන් ඉන්නවා. ඔන්නෝකෙන් තමයි හාමුදුරු කෙනෙක් කියන එක අඳුර ගන්න තියෙන්නේ. කහ නූලක් අතේ බැඳගෙන. එයාලගේ ස්වභාවය තමයි පුළු පුළුවන් විදිහට ඉතින් බණක් දෙකක් කියනවා. පුළු පුළුවන් විදිහට පිරිත් ටිකක් කියනවා. හරිද? මෙහෙම ධර්මයක් තියෙනවා කියලා අර එහෙන් මෙහෙන් ඩිංග ඩිංග කියනවා. ඒ අය ඉතින් පන්සලේ ඉඳගෙන පවුලක් හදාගෙන හරිද? දරුවෝත් හදාගෙන හරි පවුලක් වෙලා වතු පිටි හදාගෙන ඉඩ කඩන් හදාගෙන වත්තක් පිටියක් කොටාගෙන ඔන්න ඔහොම ගත කරන පිරිසක් අනාගතේ පහළ වෙනවා. එයාලට කියනවා මොකක් කියලාද? කාසාව කණ්ඩක. එතකොට ඒ විදිහට මේක පිරිහෙනවා. ඒ පිරිහෙන කාලයක් තියෙනවා. මීට කලින් ලංකාවේ එහෙම පරිසරයක් තිබෙන්නේ නැද්ද? මීට කලින් ලංකාවේ හාඳුරුල එහෙම වෙලා නැද්ද? ඒ කියන්නේ සමස්තයක් විදිහට එහෙම පිරිහීමක් මීට කලින් තිබ්බා. හැබැයි ගෞතම බුද්ධ වචනේ විශ්වාස කරන්න. ගෞතම බුදුරජාණන් වහන්සේ දේශනා කරා අවුරුදු කීයක් ශාසනය පවතිනවද? 5000ක් පවතිනවා. 5000ක් කල් පවතින ශාසනය වැඩිම කාලයක් පවතින්නේ මොන රටේද? ලංකාවේ. මේ පිංබිමේ. ඒක කාගේ වචනයද? ගෞතම බුදුරජාණන් වහන්සේගේ වචනේ ඒකයි. ඒ වචනය කාටවත් වෙනස් කරන්න බෑ. මීට වසර 200කට විතර කලින් ඔය සුද්ධ ලංකාව ආක්‍රමණය කර
කරේ. ඒ ආක්‍රමණය කරපු කාලේ ලංකාවේ ස්වාමීන් වහන්සේලාගේ අර උපසම්පදාව කියන එක නැති වුණා. උපසම්පදාව ඊළඟ පරම්පරාවට දෙන්න උපසම්පදා ගුරු ස්වාමීන් වහන්සේලා නැති වුණා. ලංකාවෙන් උපසම්පදාව තුරන් වෙලා ගියා. ලංකාවේ අර ශාසනික කටයුතු තුරන් වෙලා ගියා. පිණ්ඩපාතය කියන්නේ මොකක්ද කියලා මීට වසර කිහිපයකට කලින් අවුරුදු 200කට 250කට විතර කලින් ලංකාවේ මිනිස්සු පිණ්ඩපාතයක් කියන එක දැනගෙන හිටියේ නැහැ. පොත්පත් වලින් අර ඒ පිරිස කරේ එකම සේවාව තමයි පොත්පත් ටික පරිස්සම් කරපු එක. එයාලත් ඔන්න ඔය වත්තක් පිටියක් බලාගෙන ඔන්න ඔය කාලේ තමයි හාමුදුරුවෝ ජ්‍යොතිෂය කරන්න පටන් ගත්තේ. හාමුදුරුවෝ වතු පිටි කොටන්න පටන් ගත්තේ, ආයුර්වේද කරන්න පටන් ගත්තේ, සිංහල වෙදකම් කරන්න පටන් ගත්තේ ඔන්න ඔය කාලේ. ඒ කාලේ හිටපු ස්වාමීන් වහන්සේලාට කියපු නම මොකද්ද දන්නවද? අදටත් පොඩ්ඩ එහා මෙහා වෙච්ච ගමන් අපිට බනින්න. ඒ කාලේ හිටපු ස්වාමීන් වහන්සේලාට කියපු නම තමයි ගණින්නාහන්සේලා. හරිද? ඒ කාලේ තමයි ඔය ගණින්නාහන්සේලා කියන පිරිස වැඩ හිටියේ. එයාලා කරේ පොත් ටික පරිස්සම් කරපු එක විතරයි. එයාලගෙන් අර සාසනික පිළිවෙත් උනේ නැහැ. මේක දැකපු සංඝරාජ හාමුදුරුවෝ උන්වහන්සේ තමයි නැවත පිණ්ඩපාතය කියන ක්‍රමය ලංකාවේ හඳුන්වා දුන්නේ. උන්වහන්සේ තමයි විදේශගත වෙලා උපසම්පදාව කියන එක ලංකාවට අරගෙන ආවේ. නැවත මේක ප්‍රතිෂ්ඨාපනය කරා. ඒ නිසා මතක තියාගන්න බුද්ධ වචනය වෙනස් කරන්න බෑ. කාටවත් මේක පිරිහවන්න කටයුතු කරන්න බෑ. කාටවත් මේ ශාසන විරෝධී කටයුතු කරන්න බෑ. කවුරු හරි කෙනෙක් සිවුරට හැංගිලා හෝ ගිහි සමාජයේ හෝ ශාසනයට බලපෑමක් වෙන විදිහේ වැරදි කටයුතු කරනවා නම් දඬුවම් ලැබෙනවද නැද්ද? දඬුවම් ලැබෙනවා. ඒක පැවැත්මක් නෑ මේ දේවල් වලට. ඒ නිසා ඔබට ආරාධනා කරනවා අදම ධර්මය එකතු කරගන්න. අදම බුදුන් සරණ යන්න. අදම ධර්මයේ සරණ යන්න. අදම සංඝරත්නයේ සරණ යන්න. අද බණ පටන් ගන්න කලින් මම ඔයයන්ට පන්සිල් දුන්නා. පන්සිල් දෙන්න කලින් මොකද්ද කරේ අපි? පන්සිල් සමාදන් වෙන්න කලින් මොකද්ද කරේ? තුනුරුවන් සරණ ගියා. බුද්ධ රත්නය සරණ ගියා. ඇයි බුදුන් සරණ ගියේ? කීපාරක් බුදුන් සරණ ගියාද? ලංකාවේ බහුතරයක් අපි තුනුරුවන් සරණ යන්න ඕනේ ඇයි කියන එක දන්නේ නැහැ. නිවනට ඒක කොච්චර වටිනවද කියන එක දන්නේ නැහැ. හරිද? අද මේ කියන ටික අහගෙන අදින් පස්සේ නිවැරදිව තුනුරුවන් සරණ යන්න, නිවැරදිව තුනුරුවන් කෙරෙහි ශ්‍රද්ධාව ඇති කරගන්න හේතුව තමයි ඒකාන්තයි ඔබව ඒ තුනුරුවන් කෙරෙහි ඇති කරගන්නා වූ නිවැරදි ශ්‍රද්ධාව ඔබව නිවනට අරගෙන යනවද නැද්ද? අරගෙන යනවා. ඒකනේ අපි බුද්ධං සරණං ගච්ඡාමි එකපාරයිද කියන්නේ? නෑ, දෙවෙනි පාරක් කියනවා. කොහොමද? ဒ ුතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි. දෙපාරයිද කියන්නේ? තුන් පාරක් කියනවා. තතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි. මං අහන්නේ ඇයි තුනුරුවන් සරණ යන්නේ කොච්චරම සරණ යන්නේ? ඇයි ඔයත් තුන් පාරක්ම කියන්නේ නැවත නැවතයි සරණ යන්නේ? අපි දන්නේ නැහැ. ඉතින් හාමුදුරුවෝ ඇවිල්ලා අපිට කියන්න කියනවා. අපිත් අනිත් පැත්තට කියනවා. ඒ හැර හේතුව දන්නවද? තුනුරුවන් ඊට වඩා සරණ ගියාට පාඩු නැහැ. අද ගෙදර ගිහිල්ලා රෑ නිදා ගන්න කලින් නින්දට යනකොට පුරුදු වෙන්න මම බුදුන් සරණ යනවා, මම දහම් සරණ යනවා, මම සංඝ රත්නය සරණ යනවා. නිදා ගන්න කලින් හැමදාම කියන්නේ. ඇහැරෙනකොට හැමදාම පුරුද්දක් කරගන්න මම බුදුන් සරණ යනවා, මම දහම් සරණ යනවා, මම සංඝ රත්නය සරණ යනවා. ඇහැරෙනකොට කියන්න. නිතර ඔබේ ජීවිතේ තුනුරුවන් සරණ යන එක පුහුණුවක් කරගන්න. ලංකාවේ මිනිස්සු අපි කොච්චර කිව්වත් ඒ දැහැමි බව තියෙනවා. ඒ මේ ශාසනික ලැබියාව තියෙනවා. දැන් ඔය විශේෂයෙන් තරුණ අය, පිරිමි අය වාහනයක එහෙම යනකොට පන්සලක් එහෙම ඉස්සරහින් වාහනේ යනකොට මොකෝ වෙන්නේ? ඉබේම අර සීට් එකෙන් නැගිටිනවද නැද්ද? ඉබේම සීට් එකෙන් නැගිටිනවා. ඇයි ඒ? මං කියන්නේ මොකටදනේ? ඒ අනුන්ට පේන්න නෙවෙයි. එහෙම අපේ දහමට ලැබියාවක් පන්සල් ආව නැත සමහර විටනේ. බණ ඇහුවා නැත. ධර්මයත් එක්ක ඉස්සරහට යන්න හිතේ ලැබියාව තියෙන බහුතරයක් අපේ ඉන්නවා. මං එයාලටයි මේ යෝජනා. මොකද ධර්මය හරියට තේරුම් ගත්ත. මේ බණ අහන නිතර බණ අහන අය ඔය හාමුදුරුවෝ නෙවෙයි කවුරු වැරදි කරත් ඔබ ධර්මය අතාරිනවද? හරියට අල්ලගත්ත කෙනා අතාරින්නේ නැහැ. හැබැයි මේක අල්ලගෙන ආපු පිරිසක් ඉන්නවනේ නේ. තරුණ පිරිසක් ඉන්නවා. ධර්මයත් එක්ක ඉස්සරහට යන්න බලාපොරොත්තු වෙච්ච පිරිසක් ඉන්නවා. ඒතර ඒ අයට අර වගේ දේවල් දැක්කම අතාරින්න හිතනවද නැද්ද? හිතනවා. හැබැයි කිසිම මොහොතක මතක තියාගන්න කිසිම කෙනෙක් නිසා තුනුරුවන කෙරෙහි තියෙන ශ්‍රද්ධාව නැති කරගන්න එපා. අදින් පස්සේ නිදා ගන්න කලින් තුනුරුවන් සරණ යන්න. ඇහැරෙනකොට තුනුරුවන් සරණ යන්න. නිතර හිතට පුරුදු කරන්න. ඒක කොහොමද දන්නවද වෙන්නේ? දැන් ජීවිතේ ඉස්සෙල්ලාම ඔයත් කියපු වචනේ මොකද්ද?
අපි හැමෝම වගේ ජීවිතේ ඉස්සෙල්ලම කියපු වචනේ මොකද්ද? අම්මා කියන වචනයනේ. ඒ අම්මා කියපු වචනය තුළ අපි ජීවිතේ පළවෙනියටම කියපු අම්මා කියන වචනය තුළ අපිට ආරක්ෂාවක් දැනුණද නැද්ද? අපිට ආරක්ෂාවක් දැනුණා. අපිට ඒ වචනය තුළ හැඟීමක් දැනුණා. ඒ වචනය තුළ අම්මා කියන සංකල්පය තුළ ඕනෙම කරදරයකදී අපිත් එක්ක ඉඳී කියන සංකල්පය අපේ හිතට පුරුදුනාද නැද්ද? පුරුදුනා. ඒකේ ප්‍රතිඵලයක් විදිහට අම්මා සමහර විට අද ළඟ හිටියා හෝ නැතා කකුල පැටලලා වැටෙන්න ගියත් මොකෝ කියවෙන්නේ? අම්මේ කියලා කියවෙනවද නැද්ද? කියවෙනවා. තේරෙනවද ඒ ස්වභාවය? නේ? පොඩි කාලේ ඉඳන් හිතට පුරුදුනා මගේ ආරක්ෂාවට මගේ අම්මා ඉන්නවා කියන එක. සමහර විට අද අම්මට වාරු නැති වෙන්න පුළුවන්. අද අම්මා ළඟ නැති වෙන්න පුළුවන්. හැබැයි කකුල පැටලලා වැටෙන්න ගියත් අර කරදරයකදී ඉබේම මොකද කියවෙන්නේ? අම්මේ කියන එක කියවෙනවා. තුනුරුවන් සරණ යන එක අන්න ඒ වගේ. අද නිවැරදිව තුනුරුවන් සරණ යන්න, අද හරි ශ්‍රද්ධාවෙන් තුනුරුවන් සරණ යන්න කවදම හරි දවසක ඔබත් මමත් බුද්ධ කාලෙක උපදින එකක් නැද්ද? අනිවාර්යෙන් උපදිනවා. මේ බණ පදය අහන ඔබ, මේ ධර්මයේ කනට වැටෙන ඔබ මතක තියාගන්න, ලක්ෂ සංඛ්‍යාත කල්ප ගණන් අබුද්දස්ස කාල ලෝකේ තියෙද්දි, බුද්ධ ශූන්‍ය කාල මේ ලෝකේ තියෙද්දි ඇයි ඔබ මම ගෞතම බුද්ධ ශාසනයක ඉපදුනේ? මේ නිකන් ඉපදුනා නෙවෙයි. සසරේ පින් කරපු නිසා, සසරේ ධර්මය හොයපු නිසායි අද ගෞතම බුද්ධ ශාසනයක ඉපදුනේ. ඒ නිසායි ඔබ මේ බණ ටික අහන්නේ. ඒ නිසායි මේ කාලෙක ඉපදිලා මම මෙතන ඇවිල්ලා මේ බණ කියන්නේ. සසරේ අපි පින් කරලා තියෙන නිසා. එහෙව් පින් කරපු අපි මෙහෙම ධර්ම එකතු කරගන්න අපි. ඔයත් හිතනවද බුද්ධ කාලෙක උපදින එකක් නැහැ කියලා? අනිවාර්යෙන් උපදිනවා. අන්න එදාට හරි භයානක දෙයක් එක එක්කෙනා නිසා ඔබ තුනුරුවන් කෙරෙහි එක් රත්නයක් හෝ අප හැදුනොත් නේ. හාමුදුරුවරු කියන සංකල්පය හරි ඔබ ජීවිතේ අත්හැරෙන්න පටන් ගත්තොත් අන්න අද ඉපදුනාට වඩා ඒ වාසනාවට එහා අවාසනාවක් බුද්ධ කාලෙකදී අපිට ඉද නැද්ද? එයි. මෙහෙම හිතමු. මෛත්‍රී බුදුරජාණන් වහන්සේ උපදින කාලෙදී ඔබත් මමත් ඉපදුනා කියලා හිතන්න. අද හරියටම තුනුරුවන් සරණ ගියපු කෙනා. මෙන්න මාර්ගඵල ලබන ක්‍රමය. හරිද? ඒ කියන්නේ තුනුරුවන් සරණ යාම කෙරේ. යාමෙන් මාර්ගඵල ලබන ක්‍රමය. හරිද? අද තුනුරුවන කෙරෙහි නිවැරදි ශ්‍රද්ධාව, ගෞරවයක් ඇති කරගත්ත ඔබ බුද්ධ කාලෙක ඉපදුනොත් අර පොඩි කාලේ අම්මා කියන වචනේ පුරුදු කරලා කකුල පැටලෙනකොට ඉබේම කියවුණා වගේ අර බුද්ධ කාලෙක මෛත්‍රී බුදුරජාණන් වහන්සේ පහළ වෙච්ච කාලෙක ඔබ මම ඉපදුනොත් එදාට අපිට අහන්න ලැබේවි අන්න මෛත්‍රී බුදුහාඳුරු පහළ වෙලා. බුද්ධ කියන වචනය ඇහිච්ච පමණින් අපි එදාට බණ අහන්න අනිවාර්යෙන් යයිද නැද්ද? අනිවාර්යෙන් බුදුහාඳුරු ළඟට යයි. එදාට අපි අනිවාර්යෙන් ධර්මය හොයාගෙන යයි. හැබැයි ධර්මය හොයාගෙන යනකොට අද මහා සංඝරත්නය කියන සංකල්පය කෙරෙහි ශ්‍රද්ධාව නැති කරගෙන තිබ්බොත් එදාට ධර්මය හොයාගෙන යනකොට සිවුර දැක්ක ගමන් කේන්තියයිද නැද්ද? කේන්තියයි. එහෙම පිරිස් එදා බුද්ධ කාලේ හිටියා. එදා බුද්ධ කාලේ ධාර්මික වෙච්ච ධර්මයත් එක්ක ගියපු හැබැයි සිවුර දැකපු ගමන් කේන්ති ගිහිල්ලා බැනපු දොස් කියපු හාමුදුරන්ට පහර දෙන්නම බලාගෙන හිටපු පිරිස් එදත් හිටියද නැද්ද? බුද්ධ කාලේ හිටියා. ඇයි අර සංසාරේ සංඝරත්නය කෙරෙහි වෛර ඇති කරගත්තා. මම ඔබට යෝජනා කරනවා දැන් කාල වේලාව ඉක්මලා ගිහින් තියෙන නිසා වැඩි කරුණු කියන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. අපි මේ කාරණාව කියලා දේශනාව අවසන් කරමු. මම මේ කියන්නේම ඔබට අඩුම කිසිම කෙනෙක් නිසා ධර්මය නම් මග අරගන්න එපා. මම මේකේ මේ කාවවත් සුද්ධ කරේ නැහැ. කාවෝගේවත් මේ එයාලා එහෙම කරපු අය කටවහන් ඉන්න කියලා කියනවා නෙවෙයි. කිසි කෙනෙක් නිසා ධර්මය මග අරගන්න එපා. උදාහරණයක් විදිහට අර තායිලන්ත සිදුවීම මතකයිද? මතකයි. ඒ තායිලන්ත සිදුවීමේදී මත්ද්‍රව්‍ය ලංකාවට අරගෙන හාමුදුරුවෝ කී දෙනෙක් අහුණාද? කී දෙනෙක් අහුණාද? 22 දෙකක් අහුණා. මම හිතනවා අපේ ඇත්තෝ ගානත් එක දන්නවනේ. හරියටම ගණන් හිලව් එක දන්නවනේ. අනේ වාසනාවක්. හරිද? හිතන්න මේ ඔයත් දන්නවද ඒක මෙහෙවපු කෙනා ගැන? මෙහෙවපු කෙනා කවුද ඒක? එයාගේ නම නෙවෙයි. එයා මොන ජාතිය කෙනෙක්ද? මුස්ලිම් ජාතිකයෙක් නේ. මුස්ලිම් ජාතික ව්‍යාපාරිකයෙක් තමයි එදා අර ඒ ස්වාමීන් වහන්සේලාට මම කියන්නේ එයාලත් වැරදි. දැන් එයාලව හොඳ කරනවා නෙවෙයි මම. එයාලගේ වැරදි තියෙනවා. ඒවත් එලිදරව් වෙලා තියෙනවා. ඒ වැරද්ද එක්ක උතන ප්‍රධානම දේ මම කතා කරන්නේ. හොඳද? මද්ද්‍රව්‍ය ලංකාවට අරගෙන ආපු එක. ඒ මද්ද්‍රව්‍ය ලංකාවට අරගෙන ආපු එක ඔය 20 දෙනම අතරින් 3-9ක්ද කොහෙද දැනගෙන ඉඳලා තිබුණා. අනිත් කිසි කෙනෙක් මද්ද්‍රව්‍ය ගේනවා කියලා දන්නේවත් නෑ. ඒ බෑග් ටිකට යටින් මද්ද්‍රව්‍ය දාලා උඩින්
පාසල් උපකරණ දාලා අර පිරිසට කිව්වා ලංකාවේ දුප්පත් පාසල් වලට මෙන්න මේ උපකරණ ටික අපි යවනවා පුළුවන් නම් මේ ටික ගිහින් දෙන්න නේ කියලා අර මෙහෙවපු පිරිස ටිකට් හදලා යන්න තායිලන්තයට බය නැතුව නිදහසේ ඉන්න කණ්ඩ ඕනේ මොනවද අපි දෙන්න බොණ්ඩ ඕනේ මොනවද අපි දෙන්න අතට පයට හම්බුනහම මම කියන්නේ නොකරොත් පුදුමයිනේ. හයිද ඉබ්බ දියේ දැම්ම වගේ chance එක. මොකද මේ අපි මේ ගම් වල ඉන්න හොඳම සෙට් එක මහාන කරන්නේ නෙවෙයිනේ. රහතන් වහන්සේලා බලාපොරොත්තු වෙන්නේ. මහානකරේ ගමේ ඉන්න හොඳම සෙට් එකද නැහැදිච්චම ටිකද? ඈ? නැහැදිච්චම සෙට් එකනේ හදාගන්න අමාරුම සෙට් එකනේ. අපේ ගමෙත් එහෙමයි. අපේ ගමේ නම් මම දන්න විදිහට මම දක්වාම මහානකරේ නැහැදිච්චම සෙට් එක. හදාගන්න බැරිම සෙට් එක තමයි අපේ ගමේ නම් මම දක්වා මහානකරේ. හැබැයි වාසනාවකට අපි ගමේ කොන් වෙලා හිටියට ඉස්කෝලේ පිටිපස්සේ පෙළියේ හිටියට හැම වැරද්දකදීම වගේ අපි අහුණාට අපේ වාසනාවකට අපේ අම්මා තාත්තා අපිව ශාසනයට දෙද්දී නිවැරදි ගුරු ඇසුරකට අපිව ලබා දුන්නා. නිවැරදි ගුරු ඇසුරකට දීපු නිසා අද මම මෙතන බණ කියනවා. සමහර විට නිවැරදි ගුරු ඇසුරක් නොලැබුණා නම් නිවැරදි පිළිවෙතක් නැති තැනක අපිව නැවැත්තුවා නම් ලොකුම පන්සලක් දුරම පන්සලක් හොයලා නැවැත්තුවා නම් පිළිවෙලක් හොයන්න නැතුව අද අපිව නැවැත්තුවා නම් සමහර විට මම මෙතන බණ කියනවා නෙවෙයි අර තායිලන්ත සංචාරයට ගිහින් ආවද කියන්න බෑනේ නිවැරදි ගුරු ඇසුරක් නොලැබුණා නම් අද මමත් සමහර විට අර තායිලන්ත පිරිසත් එක්ක කූඩු වේද කියන්න බෑ නිවැරදි ගුරු ඇසුරක් ලැබිච්ච නිසා නිවැරදි මඟ පෙන්වීමක් ලැබිච්ච නිසා අපි මේක නිවැරදිව කටයුතු කරනවා. ඒතකොට හිතන්න මේ වැරදි කරන්නම පෙළඹිච්ච පිරිසක් ශාසනයට එකතු වෙලා එතන බහුතරයක් ශාසනික සේවා කරනවා. හැබැයි නිවැරදි ගුරු ඇසුර, නිවැරදි මඟ පෙන්වීම, නිවැරදි පිළිවෙත කියන එක නොලැබිච්ච නිසා වැරදි කරන අය නැද්ද? ඉන්නවා. දැන් ශාසනයට හාමුදුරුවෝ ආවේ ඔයත්තන්ගේ ගමෙන්ද පිටසක් වලින්ද? කොහෙන්ද ආවේ? අර ලංකාවේ මිනිස්සු හිතන් ඉන්නවා මේ හාමුදුරුවෝ ටික ඇවිල්ලා තියෙන පිරිසක් වලින් කියලා නේ. හරිද? නෑ ගමේ හිටපු හොඳම සෙට් එක නෙවෙයි. ගම් වලින් එව්වේ නැහැදිච්චම ටික. ඒ ආපු පිරිසෙන් බහුතරයක් ශාසනික සේවය කරනවා. ඒ කරද්දි සුළුතරයක් වැරදි නොකරොත් පුදුමයි. ඒතර අර පිරිසටත් හම්බ වෙනවා නේ එක්කගෙන ගිහිල්ලා කියනවා. මේ තායිලන්තේ යන්න එන්න කණ්ඩ ඕනේ මොනවද අපි දෙන්නම් බොණ්ඩ ඕනේ මොනවද අපි දෙන්නම් කියලා මත්ද්‍රව්‍යයත් අර බෑග් ටිකේ දාලා එන ගමන් එයාපෝට් එකෙන් ඔත්තුව දෙනවා. ඔත්තුවකටනේ මේක මේ වෙන්නේ නේ. ඒ ඔත්තුවේදී චෙක් කරනවා බලනකොට අන්න බෑග් ටිකේ තිබිලා මත්ද්‍රව්‍ය අහු වෙනවා. අහු වෙනකන් එතන ඉන්න සමහර පිරිසක් මේ අහු වෙච්ච පිරිස අතර බහුතරයක් දෙනා බොහෝ දෙනා ඒවයි මත්ද්‍රව්‍ය තිබ්බ කියලාවත් දන්නේ නැහැ. එතකොට ඕක ඇහුවම අපිට කලකිරීමක් ඇති වුණා. වේදනාවක් ඇති වුණා. හිතන්න ඔය දේ හෙට මට වෙන්න බැරිද? මටත් වෙන්න පුළුවන් නේ. හිතන්න දැන් ඔයත් මේ බණ අහන්නෙම මාව විශ්වාස කරන නිසානේ මම ඔබට යෝජනා කරනවා මාව විශ්වාස ඇති මට වඩා විශ්වාස කරන්න මොකද්ද ධර්මයේ විශ්වාස කරන්න නේ කවදාවත් මේ බණ ටික අහලි වෙරලා යනකොට කුඩාපානේ ආනන්ද හාමුදුරුවන්ව අරන් යන්න එපා මොකක්ද අරන් යන්න ඕනේ ධර්මයේ අරගෙන යන්න හිතන්න මට ආරාධනා කරන විදේශ සංචාරයකට ධර්ම දේශනා කරන්න හිතමු තායිලන්තෙමයි කියලා හරිද ඔන්න තායිලන්තයේ ධර්ම සංචාරයකට මට ආරාධනා කරනවා ගියන් පස්සේ ඒ පින්කම කරන අය මට පූජා කරනවා කියලා හිතන්න හොඳ අටපිරිකරයක් බලලා පූජා කරනවා හිතන්න පාත්‍රය අස්සට මොනවා හරි දාලා තමයි පූජා කරන්නේ මද්ද්‍රව්‍ය මොනවා හරි පාත්‍රය අස්සට නීති විරෝධී දේවල් ටිකක් දාලා මට අටපිරිකරේ පූජා කරනවා දැන් ඒතකොට මම දන්නේ නැහැ මේව ඇතුලේ මොනවා තියනවද මට කියනවා හාමුදුරනේ මේක හොඳම අටපිරිකරක් අනිවාර්යෙන් මේක අරගෙන යන්න මෙහෙ දාලා නම් යන්න එපා. ඔය හම්බෙන අනිත් පිරිකර නම් දාලයයි. හැබැයි මේක හොඳම එකක්. අනිවාර්යෙන් ලංකාවට අරගෙන යන්න. ලංකාවට ගෙනහිල්ලම මේ කඩලා බලන්න වටින මට පිරිකරක් කියලා දෙනවා. ඉතින් මමත් අරගෙන එද්දි ඔන්න එහෙන් ඔත්තුව දෙනවා. ඔත්තුව දීලා එයාපෝට් එකේදී මම අහුවෙනවා මද්ද්‍රව්‍යයත් එක්ක. අහුවෙලා නිවුස් එක මුළු ලංකාවෙම යයිනේ. මුළු ලෝකෙම ලස්සනටම යයි නිවුස් එක. කොහොමද? නිවුස් එකේ යයි. කුඩාපානේ ආනන්ද හාමුදුරුවෝ විදේශගත ධම්ම සංචාරයකට ගොස් පැමිණෙන අතරතුරේ මද්ද්‍රව්‍ය සමග ගුවන්තොටුපළේදී අත්අඩංගුවට හරි මද්ද්‍රව්‍ය සංගවාගෙන ඇවිල්ලා තියෙන අටපිරිකරේ පාත්‍රය ඇස්සේ දැන් හිතන්න ඔය නිවුස් එක ලැබුගින්නක් වගේ ලංකාව පුරා ලෝකෙ පුරා යයිද නැද්ද අනිවාර්යෙන් යනවා හෙට මං හිතන්න කවදා හරි දවසක ඔය නිවුස් එක ඔබට අහන්න ලැබුණොත් එහෙම නිවුස් එකක් වැරදිලා හරි ඔබට අහන්න ලැබුණොත් ඔබ ඉස්සෙල්ලා මොකද්ද කියන්නේ අපරාධේ දා 9 වෙනකන් හිටියේ එදා අපි මහලොකුවට 9 වෙනකන් ඉඳගෙන බණ ඇහුවා නේ උන්වහන්සේගේ ඉස්සරහ දන ගහලත් වැන්දා එහෙම වැඳපු අපිට ගහන්න ඕනේ කියනවද නැද්ද කියනවා ඔබ මට එදාට දොස් කියයිද නැද්ද දොස් කියයි ඔබේ දොස් කියන එක හරිද වැරදිද
ඒක හරි නේ. ඔබ ඒ දොස් කියන්නේ හරි දේ දැනගෙන නෙවෙයි. ඔබ දන්න දේ විදිහට ඔබ මට දොස් කියනවා. මං කියන්නේ මට ඕනේ තරම් බනින්න. එදාට මට ඕනේ තරම් දොස් කියන්න. හැබැයි කිසිම දවසක මං කියන්නේ මගේ වැරද්දක් නිසාවත් කවදාවත් ධර්මය නම් අතාරින්න එපා. මේ ධර්ම කරුණු අතාරින්න එපා. හිතන්න දවස් කිහිපයක් ගිහිල්ලා මේ ඔප්පු වෙනවා. ඒක මම කරපු වැරද්දක් නෙවෙයි. ඒකේ පිරිසක් කුමන්ත්‍රණකාරී විදිහට අටපිරිකරේ පාත්‍රය අසර මද්ද්‍රව්‍ය දාලා එවල කියලා අහුවෙලා මම නිවැරදි කරු වෙනවා. හැබැයි වැරදි කරු වෙච්ච තරම් වේගෙන් ඔය නිවුස් එක නිවැරදි කරු වෙච්ච නිවුස් එක මුළු ලෝකෙ පුරා යයිද? යන්නේ නැහැ. සමහර විට ඔබ ඒක දැනගන්න හේතුත් නැහැ. ඒ නිසා ඔබට ආරාධනා කරනවා කිසිම කෙනෙක් නිසා ධර්මය නම් මගේ අරගන්න එපා. ඔබ ධර්මය අල්ලගන්න ඕනේ මම නිසා නෙවෙයි නේ. හරිද? තුනුරුවන් කෙරෙහි ශ්‍රද්ධාව ඇති කරගන්න ඕනේ මම නිසා නෙවෙයි. සමහර විට මෙහෙම හිතන්න ඔය සමහර හාමුදුරුවෝ ගිලම්පස ටිකක්වත් පිටතනකින් වළඳනවද? එහෙම වළඳන්නේ නැහැ නේ. බණවලට එහෙම ආවම සමහර ස්වාමීන් වහන්සේලා ගිලම්පස ටිකක්වත් වළඳන්නේ නැහැ. ඕක දැක්කම පස්සේ අපි මොකෝ කියන්නේ? බලන්න උන්වහන්සේලගේ තියෙන ලොකුකමනේ ප්‍රසිද්ධ නිසා වෙන්නේ නැති. නේ ගොඩක් අය දන්න නිසා වෙන්නේ නැති. ලොකුකමට අපේ ගිලම්පස ටිකක්වත් වැළඳුවේ නැහැ. කියනවද නැද්ද? කියනවා. සමහර විට මෙහෙම හිතන්න ඔබ ගිලම්පස මම කියන්නේ ඔබ කරනවා නෙවෙයි මම නම් ගිලම්පස වළඳනවා. හරිද? එහෙම නැහැ. මම කියන්නේ එහෙම අවදානමක් තියෙනවා. ඒක ඒ හාමුදුරුවන්ගේ වැරදිත් නෙවෙයි හොඳද? හිතන්න ඔය දෙන ගිලම්පසයකට මද්ද්‍රව්‍ය මොනවා හරි නීති විරෝධී මද්ද්‍රව්‍ය ටිකක් දාලා ගිලම්පස එකක් හදලා දෙනවා. දැන් ඕව වළඳනවා. වළඳලා ඉවර වෙලා නිකමට හිතන්න දැන් උන් අපි වෛද්‍ය පරීක්ෂණයකට යොමු කරනවා. දැන් හිතන්නකෝ අර තායිලන්තේ ගිහින් එනකොට අර පාත්‍රෙත් එක්ක මද්ද්‍රව්‍ය අහුවෙච්ච වෙලාවෙම දැන් අරම ඒ අය ගිලම්පසයකටත් ඔහොම දාලා දීලා වෛද්‍ය පරීක්ෂණයක් කරලා ඔප්පු වෙනවා. මගේ ශරීරයේ මේ මද්ද්‍රව්‍ය අඩංගුයි කියලා සමහර විට ඔප්පු වුණොත්. දැන් එතනින් එහා ඔය ඇත්තන්ට සමහර විට 100%ක විශ්වාසයක් මම ගැනත් වැරදිකාරයෙක් විදිහට දැනෙයිද නැද්ද? දැනෙයි. මම කියන්නේ කවදා හරි දවසක මම වැරදිකාරයෙක් කියලා දැනගත්තත් ඔබට ආරාධනා කරනවා ධර්මය නම් අතාරින්න එපා. දැන් සමහර විට හිතනවත් දන්නේ හාමුදුරුවෝ නියමෙට වැඩේ හදාගත්තා නේ. එහෙම නෙවෙයි. මම මේ පැහැදිලි කරේ මම නිසාවත් තුනුරුවන් කෙරෙහි නම් අපැහැදෙන්න එපා. එහෙම අපැහැදුනොත් ඔබ බුද්ධ කාලෙක ඉපදුනත් හාමුදුරුවන්ට වෛර කරාවේ. එදාටත් සිවුරට වෛර කරාවේ නේ. මෙහෙම එකක් දැන් ඔන්න මේ කාරණාව කියලා අපි දේශනාව අවසන් කරමු. මම දන්නවා ඔය ඇත්තන්ටත් පරක්කු වෙනවා. දැන් ගෙදරට යන්නත් ඕන. ඔය ඇත්තන්ටත් රාජකාරී තියෙනවා. ඒ නිසා මේ කාරණාව කියලා අපි දේශනාව නිමා කරමු. හිතන්න ඔන්න මෙහෙම හිතමු. හාමුදුරු කෙනෙක්ගේ වටිනකම වැඩි වෙන්නේ මොකක් මතද? ස්වාමීන් වහන්සේ කෙනෙක්ගේ වටිනකම වැඩි වෙන්නේ මොකක් මතද? ධර්මදර වීමත් විනයදර වීමත් මත. වටිනකම වැඩි වෙන්නේ මොකක් මතද? ධර්මදර වීමත් විනයදර වීමත් මත. හැබැයි වර්තමානයේ අද අපි හාමුදුරුවන්ගේ වටිනකම ඇති කරගෙන තියෙන්නේ මොකක් මතද? ධර්මදර වීමවත් විනයදර වීමවත් මත නෙවෙයි. ඔන්න අපිට වැරදිච්ච තැනක්. අද අපි හාමුදුරුවන්ගේ වටිනකම තීරණය කරනවා කොච්චර channel වල බණ කියනවද දන්නේ නැහැ කියලා වටිනකම තීරණය කරනවද නැද්ද? කරනවා මේ හාමුදුරුවෝ නම් මෙන්න මෙච්චර channel වල බණ කියනවා. එහෙනම් මෙයා හොඳයි. හරිද? මේ හාමුදුරුවෝ නම් ගොඩාක් ප්‍රසිද්ධයි. Facebook එකෙත් බණ තියනවා. TikTok එකෙත් බණ තියනවා. මේ හාමුදුරුවන්ගේ ෆෝන් එකෙන් TV එකෙන් දැකලා තියනවා. එහෙනම් මේ හාමුදුරුවෝ හොඳයි. කියන තැනට අපි හිත හදා ගන්නවද නැද්ද? හදා ගන්නවා. මතක තියාගන්න ස්වාමින් වහන්සේ කෙනෙකුගේ ගුණය තීරණය වෙන්නේ මේ ටීවී එකේ බණ කියන තරමට නෙවෙයි. ධර්මදර විනයදර ස්වාමින් වහන්සේලා අදටත් මේ පිංබිම තුල මාර්ගඵල ලාභීන් වහන්සේලා අදටත් වැඩ ඉන්නවද නැද්ද? වැඩ ඉන්නවා. ඉතින් ඔය කොහේවත් යන මේ ධර්මයක් නැති විනයක් නැති පැවැත්ම වෙනුවෙන් සිවුරු දාගත් පිරිස් නිසා ධර්මේ පා කරගන්න එපා නේ. බලන්න විලි ලැජ්ජ නැතුව සාසනයට විනාශ කරන කෙනෙහිලිකම් කරන සිවුරු දාගත් පිරිස් නැද්ද? ඉන්නවා. ලැජ්ජ නැතුව දේශපාලන වේදිකාවට සිවුරු දාගෙන නගින අය නැද්ද? ඉන්නවා. එතකොට මේ මහා සංඝරත්නයද? නැහැ. එතකොට එහෙම අය ප්‍රතික්ෂේප කිරීමේ අයිතිය ඔබට තියනවද නැද්ද? තියෙනවා. දැන් හිතන්න මේ මම හරි. ඔන්න දැන් ටීවී එකෙත් බණ කියනවා, ෆෝන් එකකිනුත් ඔයත් බණ අහලා තියෙනවා. ඒ නිසා දැන් ඔන්න බණට වඩම්මනවා කියලා අද බණට වඩම්මනවා. හැබැයි මෙතන ඉන්න සංවිධානය කරන අය දන්නවා මම දැන් මාවම උදාහරණයට ගන්න ඒක වඩාත් හොඳ නිසා. මොකද මට කාටවත් දොස් කියන්න බෑ. මාවම උදාහරණයට ගන්නේ ඔබ මේක අපහැදෙන්න එපා. දැන් මෙහෙම හිතන්න
මම ගැන ඔය ඇත්ත දන්නවා මේ හාමුදුරුවෝ මෙන්න මෙහෙම කෙනෙක්. මේ වගේ වැරදි කරනවා. සංවිධානය කරන අයත් දන්නවා මේ හාමුදුරුවෝ මෙහෙම වැරදි කරන කෙනෙක්. මේ වගේ මේ අපරාධ කරන කෙනෙක්. හැබැයි ප්‍රසිද්ධයි. හැබැයි ලංකාවේ ලෝකෙම ගොඩක් අය දන්නවා නේ. හැමෝම ඒ හාමුදුරුවෝ දන්නවා ප්‍රසිද්ධයි. එහෙමයි කියලා මම වැරදි කරනවා කියලා මේ සංවිධානය කරන අය දන්නවා නම් මාව බනට වඩම්මන්න ඕනේද? කවදාවත් එපා. තේරෙනවද කියන එක? හාමුදුරු කෙනෙක් කියලා මම වැරදි කරනවා කියලා ඔයත් දන්නවා නම් කවදාවත් මාව බනට වඩම්මනවද? නෑ. හිතන්න ඔබට දානයක් දෙන්න ඕනේ. දානෙ දෙන්න හාමුදුරුවෝ තෝරගනිද්දී ඔබ දන්නවා ගමේ පන්සලේ හාමුදුරුවෝ මෙන්න මෙහෙම වැරදි කරන කෙනෙක්. මේ වගේ අපරාධ කරන කෙනෙක්. එහෙමයි කියලා මහා සංඝරත්නයටයි දන් දෙන්නේ කියලා අර හාමුදුරුවෝම දානෙට වඩම්මන්න ඕනේ කියන එකක් නෑ. තේරෙනවද කියන එක? මොකද ඒ හාමුදුරුවෝ දානෙට වැඩැම්මුවා. දැන් මම අපරාධකාරයෙක් විදිහට දැනගෙනත් බනට වැඩැම්මුවොත් මේ බන අහනකොට ඔයත්තන්ට විශ්වාසයක් තියනවද? නෑ. ඔහේ ඉන්නම් වාලේ බන ටික අහයි. හැබැයි අහනකොට හිතනවා මෙහෙම කිව්වට ඉතින් මෙයත් මෙහෙමයිනේ. හිතේද නැද්ද? හිතනානේ. තේරෙනවද කියන එක? ඒ නිසා වැරදිකාරයෙක් කියලා දන්නවනම් එවන් සිවුරු රඳවන පිරිස් ප්‍රතික්ෂේප කිරීමේ අයිතිය අපිට තියෙනවා. හැබැයි ශාසනය රැකගෙන යන පිළිවෙත් පුරන මහා සංඝරත්නය රැකගැනීමේ වගකීමත් අපිට තියනවද නැද්ද? තියෙනවා. තේරුණාද කියපු ටික? පැහැදිලිද කියපු ටික? හරිද? ඒ නිසා කලකිරීම වේදනාව අපිටත් තියෙනවා. හරිද? හිතන්න ගෙදරක ඉන්නවා මේක කියලා අවසන් කරනවා හොඳද? මේ කාරණාවෙන් පස්සේ අවසන් කරනවා. මේ හිතන්න ගෙදරක ඉන්නවා 4 දෙනෙක්. එක්කෙනෙක් වැරදි කරනවා. එක්කෙනෙක් කරන්න පුළුවන් අපරාධ සේරම කරනවා. ගෙදර 3 දෙනෙක් නිවැරදිව ඉන්නවා. දැන් සමාජයේ අය අර වැරදි කරන කෙනාට බයිනවද නැද්ද? බයිනවා. ඔය බනිනකොට ගෙදර ඉන්න අනිත් අයටත් බයිනවද නැද්ද? බනිනවා. නිකමට හිතන්න වැඩිම වේදනාව තියෙන්නේ වැරද්ද කරපු කෙනාටද? වැඩිම වේදනාව වැරද්ද කරපු කෙනාට නෙවෙයි. වැඩිම වේදනාව තියෙන සමාජයටද? අර බනින දොස් කියන සමාජයටද වැඩිම වේදනාව? නෑ. වැඩිම වේදනාව තියෙන කාටද? අර පිළිවෙත් පුරපු නිවැරදි ගෙදර හිටපු අනිත් 3 දෙනාට. ඒ 3 දෙනාට ඕක දැනෙනවා වැඩි. ඒ 3 දෙනා කලකිරෙනවා වැඩි. එක්කෙනෙක් නිසා අපිත් බැනුම් අහනවා නේ. එතකොට හිතන්න නිවැරදි පිළිවෙත් පුරන විනයදර ධර්මදර ස්වාමීන් වහන්සේලා අදටත් ඉන්නවා. මතක තියාගන්න මේ වෙන ප්‍රශ්නත් එක්ක අපි ශාසනය අතහරින්න පටන් ගත්තොත් මම කියන්නේ එහෙම එකක් වෙන්නේ නැහැ. 5000ක් මේක පවතිනවා. පොදුවේ ස්වාමීන් වහන්සේලා එහෙම දකින්න ගත්තොත් අර විනයදර ධර්මදර ස්වාමීන් වහන්සේලාටත් සමහර විට ඒ කලකිරීම වේදනාව තියනවා නේ. හරිද? අපිට වුණත් සමහරට ඔහොම දොස් කියනකොට හිතෙන්න තිබ්බා මොකටද මේ මෙච්චර මේ කුණු බැනුම් අහගෙන ඉන්නේ නේ? මොකටද මේ එක එක්කෙනාගේ බැනුම් අහගෙන ඉන්නේ? ඔය දොස් ඇහුවා කියලා අපිට මේ මොනව ලැබෙනවටද? සිවුර ඇරලා දමල ගහලා ගියා කියලා අපිට ප්‍රශ්නයක් නැහැ. ඔච්චර දොස් අහගෙන ඉන්න ඕනේ කියලා අපිටත් හිතන්න බැරිද? හිතන්න පුළුවන්. ඕන කෙනෙක් ඕනේ දොසක් කියපු ආවේ, ඕන කෙනෙක් ඕන අඩුපාඩුවක් කියපු ආවේ. ජීවත් වෙන්න එක තප්පරයයිද මේ ජීවිතයේ තියෙන එක තප්පරයයිද ඒ ගෙවෙන හැම තප්පරයක්ම අපිට පුළුවන් විදිහට අපි මේ ශාසනය වෙනුවෙන් කැප කරලා කටයුතු කරනවා. ඔබටත් ආරාධනා කරනවා තුනුරුවන් අතාරින්න එපා. හරිද? තුනුරුවන් කෙරෙහි ශ්‍රද්ධාව මගේ අරගන්න එපා. නිවන දුර වෙයි. ඒක අපරාධයක්. තේරුණාද කියප එක? හාමුදුරුවෝ අතාරින්න. වැරදි කරන අයව අතාරින්න. පොදුවේ මහා සංඝරත්නය අතාරින්න එපා. කවුරු හරි කෙනෙක් ගැන මෙයා නිශ්චිත වශයෙන් වැරදිකාරයෙක් කියලා දන්නේ නැත්නම් කට කතා වලට යට වෙන්න එපා. සේවාවන් කරන හාමුදුරුවෝ ඉන්නවා. ගමේ පන්සලේ හාමුදුරුවෝ හොඳම උදාහරණේ. මේ පන්සලේ හාමුදුරුවෝ හොඳම උදාහරණේ. පන්සලේ ඉඳගෙන අර කොච්චර වයසට ගියත් මේ නායක හඳුලා කවදාවත් ඔබ දානෙකට ආරාධනා කරද්දි කියලා තියනවද? අනේ අම්මේ දානෙට එන්න බෑ මට වයසයි. එහෙම කියලා තියනවද? එහෙම කියලා නැහැ. කවදා හරි දවසක පින්කමකට ආරාධනා කරාම මේ හාමුදුරුවෝ කියලා තියනවද? උපාසකම්මේ වැස්සේ නැත්තම් එනවා. එහෙම කියලා තියනවද? එහෙම කියලා නැහැ. ඔයත් බණ අහන්න එනකොට එහෙම බැලුවට පින්කම් වලට එද්දී මේ මහා සංඝරත්නය එහෙම කරලා නැහැ නේ. හරිද? සාමාන්‍යයෙන් ඔයත් තැනකට යනකොට මොනෝම හරි අරන් යනවනේ. අරගෙන යනවා. අද බණ අහන්න එනකොට පන්සලේ හාමුදුරන්ට මොනවද අරන් ආවේ? පන්සලේ නායක හඳුරු මොන තරම් කැපකිරීමක්ද මේ කරන්නේ? පන්සලේ මහා සංඝරත්නය මොන තරම් කැපකිරීමක්ද මේ කරන්නේ? පන්සලේ හාමුදුරන්ට මොනවා හරි දෙයක් ගෙනවද? සීනි කිලෝ එකක් ගෙනවද? එහෙම නෑනේ. හැබැයි පන්සලේ හාමුදුරුවෝ තරහ වෙයිද? ආයි නම් එන්න දෙන්නේ බණක් අහන්න පැත්ත පලාතේනේ. මෙච්චර ඇවිල්ලා ටොපියක් අරන් එන්න බැරි නේ. එක්කෙනෙක්වත් ටොපියක්වත් ගෙනාවේ නෑ කියලා පන්සලේ හාමුදුරුවෝ ඇත්තෝ එක තරහ වෙනවද? නෑ. මම කියපු නිසා මේ කාරණාව මතක් වුණොත් මිසක මේ මිනිස්සු
එක සතේක දෙයක්වත් ගෙනෙයි කියලා මේ හාමුදුරු බලාපොරොත්තු වෙන්නේ නැහැ. හැබැයි හාමුදුරු තරහ වෙනව නෙවෙයි, දුක් වෙනව නෙවෙයි, සතුටු වෙනවද නැද්ද? සතුටු වෙනවා. අතට මොනවා හරි හම්බෙන නිසාද? නැහැ. ඇයි සතුටු වෙන්නේ? බලන්න කොච්චර මිනිස්සු බණ අහන්නවද? රෑ වෙලත් දැන් 10 පහුවෙලා 10 පහුවෙලත් මේ මිනිස්සු බණ අහනවා. 10 පහුවෙලත් පන්සලේ ඉන්නවා කියලා හිතලා මේ හාමුදුරුවෝ සතුටු වෙන්නේ නැද්ද? සතුටු වෙනවා. එයමයි පරාර්ථකාමීත්වය. එවන් මහා සංඝරත්නය අපි පරිස්සම් කරගන්න ඕනේද නැද්ද? පරිස්සම් කරගන්න ඕනේ. ඒ නිසා ධර්මයත් එක්ක ඉස්සරහට යන්න. අගුණ තියන අය අතරින් ගුණය ජීවිතේට එකතු කරගන්න. කියපු කාරණා ටික පැහැදිලිද? තේරුණාද? හරි. ඒ නිසා මේ දේශනාව කිසිම කෙනෙක් එක්ක වෛරයෙන්, කිසිම කෙනෙක් එක්ක ද්වේෂයෙන්, තරහවෙන් කරපු දේශනාවක් නෙවෙයි. මම මේ දේශනාව කරේම, මේ කාරණා පැහැදිලි කරේම ඔබට ධර්මය මග ඇරෙන්න බැරි නිසා, ඔබට නිවන මග ඇරෙන්න බැරි නිසා. නැත්තම් සමහර විට හිතුණද දන්නේ වැරදි කරපු අයව මං සුද්ධ කරා කියලා. එහෙම එකක් නෙවෙයි. එයාට දඩුවම් අනිවාර්යෙන් ලැබෙනවා. ඒකේ දඬුවම ඔබ විඳින්න එපා නේ. අනුන්ගේ වැරදි වල දඬුවම ඔබ විඳින්න එපා. ධර්මයත් එක්ක ඉස්සරහට යන්න. තේරුණාද කියපු කාරණා ටික පැහැදිලි නේ? එහෙනම් නත්ති මේ සරණං අඤ්ඤං බුද්ධෝ මේ සරණං වරං. නත්ති මේ සරණං අඤ්ඤං ධම්මෝ මේ සරණං වරං. නත්ති මේ සරණං අඤ්ඤං සංඝෝ මේ සරණං වරං. ඒතේන සච්ච වච්චේන හෝතු තේ ජය මංගලං. මේ ලෝකේ බුදුන්ගේ සරණ හැර සරණක් මට නැත. ධර්මයේ සරණ හැර සරණක් මට නැත. සංඝ රත්නයේ සරණ හැර සරණක් මට නැත. ඒ සත්‍ය වචනේ බලෙන් අපට යහපතම වේවා. එහෙනම් තුනුරුවන් කෙරෙහි ශ්‍රද්ධාව ඇති කරගන්න. අදින් පස්සේ නිතර නිතර තුනුරුවන් සරණ යන්න කවුරුවත් නිසා මේ පැහැදීම ශ්‍රද්ධාව නැති කරගන්න එපා. පැහැදිලිද කියපු ටික? හරි. ඉතින් ওই ටික ජීවිතේට එකතු කරගන්න. ඉතින් හරි සතුටුයි අද කොච්චර බාධා අතරේ වුණත් මේ පින්කමට එන්න ලැබිච්ච එක. ඊයේ මට ධර්ම දේශනාවක් තිබ්බා. ඊයේත් හවස බණ තිබ්බේ දඹුල්ලේ, රෑ බණ තිබ්බේ කිරිඳිවෙල. ඊයේ රෑ කිරිඳිවෙලට යා ගන්න බැරුව ඊයේ රෑ තිබිච්ච ධර්ම දේශනාව අවලංගු කරා. කරන්න උනා. ඒක අපි ඉස්සරහට මේ 3 වෙනිදට යොදාගත්තා. නමුත් ඊයේ ඒක අපිට කරන්න බැරි වුණා. ඉතින් අද වාසනාවකට එහෙම ප්‍රශ්නයක් උන්නේ නැහැ. වෙලාව ටිකක් පරක් වුණා. හැබැයි දේශනාව අපි කරගත්තා. මං හිතන්නේ අයියේ කවුරුවත් කලකිරෙන්න එපා. අපරාධේ 9 උනේ නැත්තම් මීට වඩා සෙනග ඉඳී කියලා කලකිරෙන්න එපා. මම හිතන්නේ 9 වෙනකන් ඉන්නේ නැතුව කවුරු හරි මෙතනින් ගියා නම් ගියේ ධර්මය අවශ්‍ය නිසාද අනවශ්‍ය නිසාද? අනවශ්‍ය නිසා. ඊට වඩා දෙයක් වටින නිසා. හැබැයි 10 පහ වෙලත් මේ පිරිසක් මේ හැමතැනම පන්සලේ ඉන්නේ. මේ ඉන්න පිරිස මම දැක්ක හොඳ මට පේනවා නේ. පැයක් හිටගෙන හිටියා නේ. වාඩි වෙන්නේ නැතුව මේ 9 ඉඳන් 10 පහ වෙනකන් පැයයි විනාඩි 15ක් විතර හිටගෙන හිටපු අය හිටියා. ඇයි ඒ? අධර්මයට වඩා ධර්මයක් වටින නිසා ඒ කැපකිරීම කරේ. ඒ නිසා වාසනාවක් මේ ධර්මය මේ ලෝකේ තුල පවතිනවා. මේ පිංබිමේ පවතිනවා. කිසි කෙනෙක්ට ඒක වෙනස් කරන්න බෑ. හානි කරන්න බෑ. ශක්තිමත් ගිහියෝ සහ පැවිද්දෝ ඉන්නකන්. තේරුණාද කියපේක? ඒ නිසා ධර්මයම එකතු කරගන්න. ඉතින් අද දවසේ මේ උතුම් පින්කම මහා විහාර වංශික ශ්‍රී ලංකා රාමඤ්ඤ මහානිකායේ මහෝපාද්‍යය මීරිගම ශාසන වර්ධන පිරිවෙන් මහා විහාරාධිපති ත්‍රිපිටක ශාස්ත්‍රවේදී ත්‍රිපිටක වේදී ශාස්ත්‍රපති අතිපූජනීය අවසරයි නම කියන්නට ගරු කටයුතු සීතායලියේ චන්දානන්ද නායක මාහිම්පාණන් වහන්සේ ඇතුළු මහා සංඝරත්නයේ මඟ පෙන්වීමෙන් ලස්සන පින්කමක් අපේ ඊශන අයියා ඇතුළු ඒ සංවිධානය මණ්ඩලය එකතු වෙලා සිද්ධ කරන්නට යෙදුණා. ඉතින් මේ වෙලාවේ ප්‍රාර්ථනා කරමු අපි එකතු කරගත් පින් අපි නමින් මිය ගොස් පින් බලාපොරොත්තුෙන් සිටින සියලු ඥාතීන් පින් අනුමෝදන් වේවා කියලා සාදු කියලා ප්‍රාර්ථනා කරමු. ඒ වගේම එකතු කරගත්ත පින් බලාපොරොත්තුෙන් සිටින පින් ලබාගත හැකි සියලු දෙවියෝ පින් අනුමෝදන් වේවා කියලා සාදු කියලා ප්‍රාර්ථනා කරමු. අවසාන වශයෙන් පුණ්‍යානුමෝදනා පූර්වකව අපි ගෞරවාන්විත ස්තුතිවන්ත වෙනවා. අද මේ ලස්සනම පින්කමේ අනුශාසනා දෙමින් අවවාද දෙමින් මඟ පෙන්වීම කරන්නට යෙදුණු මහා විහාර වංශික ශ්‍රී ලංකා රාමඤ්ඤ මහානිකායේ මහෝපාද්‍යය මීරිගම ශාසන වර්ධන පිරිවෙන් මහා විහාරාධිපති ත්‍රිපිටක වේදී ශාස්ත්‍රපති අවසරයි නම කියන්නට අතිපූජනීය සීතාලියේ චන්දානන්ද නායක මාහිම්පාණන් වහන්සේගේ මඟ පෙන්වීම, ඒ වගේම රාජකීය පඬිත ශාස්ත්‍රපති පූජ්‍යපාද අවසරයි
අවසරයි අයගම චන්දවිමල නායක ස්වාමීන් වහන්සේ, මිල්ලවල ශ්‍රී බෝධිරාජාරාම විහාරාධිපති ශාස්ත්‍රපති අවසරයි පූජ්‍යපාද කහවණුගොඩ විමල ධම්ම නායක ස්වාමීන් වහන්සේ, ඒ වගේම විශේෂයෙන්ම විදේශගත වෙලා හිටියත් ලංකාවේ නැති වුණත් අපේ ගෞරවනීය රාජකීය පඬිත අවසරයි පූජ්‍යපාද වැලිමඩ අචල ධම්මහාමුදුරුවෝ. ඉතින් උන්වහන්සේ අපේ කල්යාණ මිත්‍රයන් වහන්සේ නමක් විදිහට අපිට කතා බහ කරලා පින්කම ගැන දැනුවත් කරා. ඉතින් හරියම ලස්සනට අද පින්කම සංවිධානය වුණා. මම හිතන්නේ මේකේ ගොඩාක් මහන්සි වුණා, කැපකිරීම කරා අපේ ශාසන වර්ධන බෞද්ධ සංගමේ සභාපති ඊශන විජේසිංහ මහත්මයා ඇතුළු ඒ හිටපු පිරිස සංවිධානයේ විදි ලොකු මහන්සියක් කැපකිරීමක් කරා. ඉතින් ඒකට අපිට වචනයෙන් කියලා නිම කරන්න බැරි තරම් සේවාවක් අපේ මේ ඇත්තන්ට බණ ටිකක් අහන්න, ධර්මයේ ශ්‍රවණය කරන්න අවස්ථාව දුන්නා. ආපු පිරිසටත් එහා මම හිතන්නේ මේක වීඩියෝ ගත වෙනවා. ඉතින් මේ ධර්මය ලෝකයේ පුරා බොහෝ දෙනෙක් ශ්‍රවණය කරනවා, ධර්මය එකතු කරගන්නවා. ඒක ඒකාන්තයි. එතකොට මේක මෙතනට සීමා වෙලා කරපු පින්කමක් නෙවෙයි, ලෝකයේ ධර්මය අරගෙන ගියපු පින්කමක්. ඉතින් ඒ උතුම් කටයුත්ත අද හරිම ලස්සනට සිද්ධ කරා. ඉතින් හැම දිනාටම ගෞරවාන්විත ස්තුතිවන්ත වෙනවා. සහ මේකේ නම නොකිය වෙන පිරිසක් ඉන්නවා. අද නම් ලියලා තියෙනවා. හරිද? හරි වාසනාවක්. ලංකාවේ කොහෙත් පින්කම් වල අපි දකින්නේ නැති හරි වටින දෙයක්. වෙලාව ගියත් කොච්චර පරක් වුණත් මම හිතනවා මේ නම් ටික මතක් කරන්න ඕනේ. පන්සලේ වැඩ වාසය කරන ගෞරවනීය පොඩි හාමුදුරුවෝ ටික, පන්සලේ වැඩ ඉන්න හාමුදුරුවෝ ටික, අපේ ගෞරවනීය රූපහ ඥානරත්න හාමුදුරුවෝ, ඥානාලෝක ස්වාමීන් වහන්සේ, සද්ධානන්ද ස්වාමීන් වහන්සේ, සුමන ස්වාමීන් වහන්සේ, සිරි ධම්ම ස්වාමීන් වහන්සේ, සුකිතාලංකාර ස්වාමීන් වහන්සේ, ආනන්ද ස්වාමීන් වහන්සේ, සුගත ස්වාමීන් වහන්සේ, මේදානන්ද ස්වාමීන් වහන්සේ, ඥානානන්ද ස්වාමීන් වහන්සේ, සුදම්ම ස්වාමීන් වහන්සේ, සුදස්සි ස්වාමීන් වහන්සේ, අපේ සූර්යවේ ගෞරවනීය ස්වාමීන් වහන්සේ. ඉතින් මේ මහා සංඝරත්නයේ සමහරට පොඩි හාමුදුරුවලා හරි ලස්සන කැපකිරීමක් මේක පිටිපස්සේ කරනවානේ. අම්මල පැදුරු ඉල්ලන ගානට දුවන්නේ පොඩි හාමුදුරුවෝනේ. ඔය ඉදල් කොහො ඉල්ලන ගානට එහාට මෙහෙට යන්නේ පොඩි හාමුදුරුවෝ. ඉතින් උන්වහන්සේලාට ගෞරව කිරීම ස්තුතිය හරි අඩුවෙන් දැකලා තියෙන්නේ. ඉතින් අද ඒ ස්තුතිය ගෞරවය පුද කරනවා. ඉතින් සංවිධායක මණ්ඩලයට බොහොම පිං. සහ මේ බණ අහපු ඔයත් හැම දිනාටම එක්කෙනෙක් ගානේ අද මෙතන වාඩි වෙලා ඉඳලා, තැම්පත් වෙලා ඉඳලා මේ බණ ටික ඇහුවේ වෙන මුකුත් නිසා නෙවෙයි, ධර්ම එකතු කරගන්න. ඔබ අද මෙතෙන්ට ඇවිල්ලා හිටියේ නැත්තම්, වෙලාව පහුවෙලත් පන්සලට වෙලා හිටියේ නැත්තම්, පින්කම කොච්චර හැමෝම එකතු වුණත් සාර්ථක වෙන්නේ නැහැ. ඉතින් සාර්ථක වුණේ ඔබ මේ වාඩිලා බණ අහපු නිසා. මේ බණ ටික එක වචනයක් හරි අහපු, ධර්මයේ එකතු කරගත්ත හැම දිනාම මේ පින්කමේ කොටස්කාරයෝ, ධර්ම දානමය කුසලයක කොටස්කාරයෝ. ඉතින් අපි හැම දිනාම මේ කාලය, ධනය, ශ්‍රමය කැප කරමින් පින්කම සාර්ථක කරගන්නට, ඉතින් මේක නම් ලියලා නැති උනාට ලොකු සේවාවක් පිටිපස්සේ තියෙනවා කියලා මම දන්නවා. ඉතින් මේ හැම දිනාටම මේ උතුම් පින්කම් ආශිර්වාදයෙන් මෙලොව යහපත සැලසේවා. මේ ධර්මයේ එකතු කර ගැනීම ආශිර්වාදයෙන් පරලොව සුගතිය වේවා. ධර්මයේ ආශිර්වාදයෙන් අපි හැමෝම ප්‍රාර්ථනා කරමු මේ දුක්ඛිත භයානක සංසාරයෙන් එතරව ලබන ඒ උතුම් නිවන අවබෝධ කරගන්නට මේ සියලු ධර්මය අපේ ජීවිතයන්ට ආශිර්වාද වේවා කියලා සාදු කියලා ප්‍රාර්ථනා කරමු.